very good evening to all of you who are joining our series of webinars conducted by the Sri Lanka Association for Child Development. And today we are talking about optimizing the early childhood development. There are two eminent speakers joining us today. Dr. Manuri Chandraratne, who is a community pediatrician in Sri Lanka, and Ms. Amandi Caldera, who is a clinical psychologist, who have vast experience in working with children. Super Sandhyawak වේවා ඔබ සැමට. අද අපගේ විද්‍යුත් සම්මන්ත්‍රණ මාලාවට එක්වීම ගැන එකතු වෙන ඔබ සැමම ඉතාමත් ආදරෙන් පිළිගන්නවා. අද අපගේ කතාබහට ලක්වන්නේ අප කොහොමද මේ මුල් ළමාවිය සංවර්ධනයේදී දෙමාපියන්ගේ දායකත්වය කෙසේද ක්‍රීඩාවේ දායකත්වය කෙසේද යන කරුණු පිළිබඳව වැඩිදුර විස්තර කතා කරන්න. ඒ සඳහා අප සමග එකතු වී සිටිනවා වෛද්‍ය මනුරී චන්ද්‍රරත්න, ළමා ප්‍රජා වෛද්‍ය විශේෂඥවරියක්. ඊට අමතරව ආමන්දි කල්දේරා මෙනවිය, ඇය මනෝවිද්‍යාඥවරියක්. ඇය සහ වෛද්‍ය මනුරී චන්ද්‍රරත්න දරුවන් පිළිබඳව දරුවන් සමග වැඩ කරලා හුඟක් අත්දැකීම් බහුල අය. So ඒ දෙන්න අතරින් අපිට මේ විෂය සම්බන්ධව වැඩි දුර විස්තර දැනගන්න පුළුවන්. දැන් අපි මුල් අවධිය කිව්වම අපේ දරුවෝන්ගේ දියුණුව ගැන අපි හුඟක් සැලකිලිමත් වෙනවා. I think so we are all worried about the development of our children. So let's listen to these two and see what we can gather from it. We will be conducting this seminar mainly in our native language, that's the Sinhala. But anyway, some of the slides are in English, and also the speakers will be summarizing everything in English as well. So it will be like a bilingual thing. So hopefully you will be able to understand even if you don't know the Sinhala language. So I will, without further ado, so I will like to invite Dr. Manuri Chandraratne to deliver her speech on role of parenting in early childhood development. Manuri Chandraratne මහත්මියට මම ආරාධනා කරනවා ඇගේ කතාව පවත්වන ලෙස. Thank you, madam. සුබ සන්ධ්‍යාවක් හැම දිනාටම. අද අපි බලාපොරොත්තු වෙන්නේ කතා කරන්න මුල් ළමාවිය පූර්ව ළමාවිය සංවර්ධනයේදී දෙමව්පියන්ගේ දායකත්වය මොකක්ද කියන එක ගැන. Good evening to all of you. We are going to discuss about role of parenting in early childhood development. I will be conducting this talk in Sinhalese, but I will try my best to summarize everything in English as well for the convenience. මගේ කතාවේදී මම මූලික වශයෙන්ම බලාපොරොත්තු වෙනවා කතාවේ සැකවින් ගත්තොත් එහෙම කතාවේදී මම බලාපොරොත්තු වෙනවා අපි මේ పూర్ව ළමාවිය කියලා හඳුන්වන්නේ මොකක්ද పూర్ව ළමාවිය සංවර්ධනය කියලා කියන්නේ මොකක්ද ඒ වගේම මේ పూర్ව ළමාවිය සංවර්ධනයේදී ගොඩාක්ම වැදගත් වන අපි ප්‍රතිචාරාත්මකව දරුවන්ට අපේ දෙමව්පිය දායකත්වය ලබා දෙන්නේ කොහොමද කියන එක. එහෙමත් නැත්නම් මේ serve and return concept කියන එක. ඒ වගේම ප්‍රතිචාරාත්මකව ප්‍රතිචාරාත්මක දෙමව්පිය භාවය දරුවන්ට ලබා දීම හැටියට අපි සලකන්නේ මොකක්ද කියන එක ගැන ඔයගලන්ට වැඩිදුර කතා කරන්නට මම බලාපොරොත්තු වෙනවා. ඒ වගේම මේ විදිහට ප්‍රතිචාරාත්මක දෙමව්පිය භාවයක් තිබීම අපිට වැදගත් වන්නේ ඇයි අපේ දරුවන්ගේ මුල් ළමාවිය සංවර්ධනය සඳහා කියන එකත් මම සැකවින් දක්වන්නට බලාපොරොත්තු වෙනවා. So the outline for the lecture today, for the talk today would be importance of early years in child development and one of the most important concepts in early childhood development, the serve and return concept and the responsive parenting. And I will be also telling why responsive parenting is very important in the development of your child. මේ මුල් ළමාවිය ගැන මේ තරම් කතා කරන්නේ ඇයි කියලා බැලුවොත් එහෙම අපි මුලින්ම බලමු මුල් ළමාවිය කියලා කියන්නේ මොකක්ද කියලා. මුල් ළමාවිය කියලා අපි හඳුන්වන්නේ ප්‍රධාන වශයෙන්ම එක් තැන්වලදී එක් ආකාරයකට හඳුන්වනවා. සමහර අධ්‍යාපනය සම්බන්ධ ස්ථානවල එය බිඳුවේ සිට උපතේ සිට අවුරුදු 8 දක්වා කාලය හැටියට හැඳින්වෙනවා. සමහර
අවස්ථාවලදී උපතේ සිට මුල් අවුරුදු 5 දක්වා කාලය හැටියට සැලකෙනවා. කෙසේ වෙතත් වෛද්‍ය විද්‍යාත්මකව ගත්තහම අපි මුල් ළමාවිය කියලා හඳුන්වන්නේ දරුවෙකුගේ මොළයේ වර්ධනය ශීඝ්‍රයෙන්ම සිද්ධ වෙන කාල සීමාව. ඒක දරුවෙක් පිළිසිඳ ගැනීමේ සිට මුල් අවුරුදු 3 දක්වා කාලය තමයි අපිට ඉතාමත්ම වැදගත් වෙන්නේ. So we would say if we look into what early childhood is, usually it is defined in different ways, but medically speaking, I would say the most crucial years would be from conception to the first 3 years of life. But anyway, there would be different definitions. ඇයි අපි මේ කාලේ මේ තරම්ම වැදගත් කියලා කියන්නේ? මොකද මේ දරුවෙක්ගේ මොළේ වර්ධනයේ 80%ක ප්‍රමාණයක්ම සිද්ධ වෙන්නේ මේ මුල් අවුරුදු 3 ඇතුළත කාලයේදී. 80%ක ප්‍රමාණයක්ම. ඒ කියන්නේ දරුවෙකුගේ මොළයේ වර්ධනයේ බොහෝ වැඩි ප්‍රමාණයක් මේ කාලය ඇතුළත සිද්ධ වෙනවා. ඒ නිසා තමයි මේ කාල සීමාව ඉතාමත්ම වැදගත් වෙන්නේ. එතකොට අපි මේ ස්ලයිඩ් එකට ගියොත් එහෙම මේ රූප සටහන ඔයගොල්ලෝ අපි කරපු විද්‍යුත් සම්මන්ත්‍රණ කිහිපයකදීම දැකලා ඇති. ඒ වගේම ඔබ ළමා සංවර්ධනය සම්බන්ධව වෙනත් විද්‍යුත් සම්මන්ත්‍රණ හෝ වෙනත් සම්මන්ත්‍රණ වලට සහභාගී වෙලා තියෙනවා නම් මේක අපි ගොඩාක්ම විශේෂයෙන්ම වැදගත්කමක් සහිතව ඉදිරිපත් කරන ස්ලයිඩ් එකක්. මම හඳුන්වන්නම් ඇයි ඒ කියලා. දැන් මම මුලින් ඔයගොල්ලන්ට කිව්වා මුල් අවුරුදු 3 අපි ඉතාමත්ම වැදගත් ලෙස සලකනවා කියලා. ඒකට හේතුව දරුවෙකුගේ මොළයේ ස්නායු සෛල අතර සම්බන්ධතා හට ගැනීමේ වේගය වැඩිම අවුරුදු කිහිපය තමයි මේ දරුවෙක්ගේ මුල් අවුරුදු 3 කියන කාලය. අපි ඒකට කියනවා සිනැප්ටෝජෙනසිස් කියලා. ඒ දරුවන්ගේ සෛල අතර ස්නායු සෛල අතර සම්බන්ධතා මගින් තමයි අපේ මොළේ අපි සරලව කියනවා නම් වයරින් සිස්ටම් එක එහෙමත් නැත්නම් නෙට්වර්ක් එක හැදෙන්නේ. ඒ මගින් තමයි දරුවෙක්ගේ මොළේ සංවර්ධනයේ පසුබිම එහෙම නැත්නම් මොළේ ආකිටෙක්චර් එක හැදෙන්නේ. එතකොට ඔයගලන්ට පේනවා මේ මුල් අවුරුදු 3 ගත්තොත් ඒ කාල සීමාව ඇතුළත ඉතා වේගයෙන් මේ ස්නායු අතර සම්බන්ධතා ඇතිවීම සිද්ධ වෙනවා. ඒ නිසා මේ කාලය තුලදී අපි දරුවාගේ මොළයට සිදු ලබා දෙන ප්‍රතිචාර මේ දරුවාගේ මොළයේ සිදු කරන වෙනස්කම් එයාගේ ඉදිරිමුණු ජීවිත කාලයේම සංවර්ධනය සඳහා බලපානවා. ඒ වගේම මේ රූප සටහනත් ගොඩක් දෙනෙක්ට සමීප ඇති. මේකෙදි අපි ගත්තොත් දරුවෙක් ඉපදෙන අවස්ථාවේදී ස්නායු සෛල තියෙනවා. නමුත් ඒ අතර සම්බන්ධතා අඩුවෙන් තිබෙන්නේ. ක්‍රමක්‍රමයෙන් මේ සම්බන්ධතා වැඩි වශයෙන් ඇති වෙන්න පටන් ගන්නවා. ඒ වගේම ඔබට පේනවා මුල් අවුරුදු 2-3 අතර කාලෙදී තමයි මේ සම්බන්ධතා ඊටාම වැඩි ප්‍රමාණයක් දකින්නට ලැබෙන්නේ. ඊට පසුව දරුවාට අවශ්‍ය සම්බන්ධතා තියාගෙන අනවශ්‍ය සම්බන්ධතා අයින් කරන්නට පටන් ගන්නවා. අපි ඒකට කියනවා ප්‍රූනින් කියන වචනය පාවිච්චි කරනවා. එතකොට මේ ප්‍රූනින් කියන ක්‍රියාවලිය සිද්ධ වීමට ප්‍රථම මුල් අවුරුදු 3 ඇතුළතදී අපි මේ ස්නායු අතර සම්බන්ධතා අපිට අවශ්‍යයි කියන පණිවිඩය දරුවාගේ මොළයට දීමේදී අපේ අර මුල් අඩිතාලම දරුවාගේ මොළයේ සංවර්ධනය වෙන බේස් එක ඊටාම හොඳින් හදා ගන්නට පුළුවන්. So in summary, I was discussing about the importance of the first 3 years of life. Why we say the first 3 years or the early childhood is very important in child development is because the synaptogenesis happens in its maximum rate during this period. So after about 2 to 3 years, our brain, a child's brain goes through a process called pruning where we get rid of the unnecessary connections between neuronal cells. So the formation of connections is called as synaptogenesis. So what we try to do in child development is to address this period so that you will have a better outcome later in life. But when you pay attention to the beginning of the story, you can change the entire story. So that is the motto in child development. That is why we are very worried about these early childhood years. ඊළඟට අපි ළමා සංවර්ධනය සිද්ධ වීමේදී ගොඩාක් දේවල් බලපානවා. ඒ දේවල් අපි සරලව දැක්වුවොත් එහෙම දරුවා හොඳ සෞඛ්‍ය තත්වයකින් සිටීම. ඒ වගේම දරුවාට හොඳ පෝෂණයක් අපි දන්නවා මොළයේ සංවර්ධනය සිද්ධ වෙන්න විවිධ පෝෂ්‍ය පදාර්ථ ප්‍රධාන පෝෂ්‍ය පදාර්ථ වගේම විටමින් වර්ග ඛනිජ ලවණ ඒ සියලු දේ බලපානවා. ඒ හින්දා ළමයාට ඒ සෑම දෙයින්ම සමබර වූ
පෝෂණයක් ලැබීම වැදගත් වෙනවා. ඒ වගේම මේ දරුවාට ඉගෙනීමට ලැබෙනා වූ අවස්ථාවන් අපි learning opportunities කියලා කියනවා. ඒවා කොච්චර ජීවිතේ මුල් අවධියේදී දරුවාට ඒවා ලැබෙනවද කියන එක. ඒ වගේම මේ සියලු දේ සමගම දරුවාට ආරක්ෂාකාරී පසුබිමක් ලැබෙනවද කියන එක. උදාහරණයක් හැටියට අපි යුද්ධමය වාතාවරණයක ජීවත් වෙනවා නම් දරුවාට ඉගෙනීමට යොමු වීමට තියෙන හැකියාව, දරුවාගේ නිසි සංවර්ධනයට ඔබ ළමා කාලය හොඳින් ගත කිරීමට තියෙන හැකියාව අඩු වෙන්නට පුළුවන්. ඒ වගේම ඒ අතර තවත් එක් වැදගත් එකක් තමයි මේ responsive caregiving කියලා කියන්නේ. ඒ කියන්නේ ප්‍රතිචාරාත්මකව දරුවාට අවශ්‍ය දේවල් ලබා දීම. ඉතින් මේ responsive caregiving කියන එක ඇතුලේ තමයි අපි මේ කතා කරන දෙමව්පිය භාවය. එහෙමත් නැත්නම් parenting කියන එක තියෙන්නේ. එතකොට අපි බලමු parenting කියලා අපි හඳුන්වන්නේ මොකක්ද කියලා. එහෙමත් නැත්නම් මව්පිය දායකත්වයේ දරුවාට ළමා දීම කියන එකෙන් අපි හඳුන්වන්නේ මොකක්ද කියන එක. parenting කියන එක සරලව හඳුන්වන්න අමාරුයි. අපි දන්නවා ඒක ගොඩාක් සංකීර්ණයි. ඇත්තටම පැය භාගයක් ඇතුළත කතා කරලා නිම කරන්නත් බැහැ. නමුත් අපි සරලව ගත්තොත් එහෙම දරුවා සමග අපි දක්වන සම්බන්ධතාවයන්, ඒ වගේම අපි අපේ විවිධ හැසිරීම් රට, අපේ දැනුම, අපිට තියෙන සංස්කෘතිකමය වැදගත්කම්, අපේ ආකල්ප, අපේ තියෙන විශ්වාසයන්, මේ සියලුම දේ එකතු කරලා දරුවාට අවශ්‍ය සුරක්ෂිතභාවය, එහෙමත් නැත්නම් දරුවාව ඉදිරියට ගෙන යාමට අවශ්‍ය පන්නරය, හැකියාව ලබා දීම තමයි අපි parenting කියලා කියන්නේ. ඒ වගේම parent කියන එකෙන් අපේ එකපාරටම මොලේට එන්නේ අපිට ජීවය උපත ලබා දුන්න අම්මා සහ තාත්තා. නමුත් parenting කීමේදී දරුවාට සාමාන්‍යයෙන් ජීවිතයේ රැකවරණය ලබා දෙන ඕනෑම පුද්ගලයෙක් මේ දායකත්වය ලබා දෙන්න පුළුවන්. මොකද සමහර දරුවන් ඉන්න පුළුවන් අම්මා තාත්තා නැති, ඒ වගේම අම්මා තාත්තගෙන් වෙන් වී ජීවත් වෙන දරුවන් ඉන්නට පුළුවන්. එතකොට අපි මේ ජීව විද්‍යාත්මකව දෙමව්පිය භාවය ලබා දුන්න අය පමණක් නෙමෙයි, එක දිගට අපි කියනවා regularly consistently ළමයාට දෙමව්පියන් හැටියට කටයුතු කරන පුද්ගලයන් තමයි අපි දෙමව්පියන් හැටියට හඳුන්වන්නේ. So if we talk on what parenting is, it could be the interactions, behaviors, knowledge, beliefs, attitudes and practices that you have which you put into care for the child, and that care should be a nurturing care. And also we should be vigilant that parent does not mean only the biological parent, but also any guardian who's providing a consistent care to the child. And I also said that development depends on many aspects, that is health, nutrition, early learning opportunities, a secure and a safe environment, and one major fact is this responsive caregiving, which helps for the development of the child. එතකොට අපි ඊළඟට මම බලාපොරොත්තු වෙනවා මේ responsive caregiving කියන එක දෙද්දී දෙමව්පියන් හැටියට අපි දායකත්වය ලබා දෙද්දී අපි කටයුතු කරන්න අවශ්‍ය ආකාරය ගැන කියන ප්‍රධාන සංකල්පයක් සම්බන්ධව. මම මේ කතාවේදී බලාපොරොත්තු වෙන්නේ මේ සංකල්පයේ මූලික අනිතාරම. එහෙමත් නැත්නම් අපි serve and return interactions කියලා හඳුන්වන්නේ මොකක්ද කියන එක ඔයගලන්ට හඳුන්වා දෙන්න. මොකද අපි දරුවා සමග මුල් ළමාවියේදී පමණක් නෙවෙයි, ඊට පසුවත් දරුවා සමග කටයුතු කිරීමේදී responsive parenting කියන එක අපි දරුවාට දෙන්න නම්, එසේත් නැත්නම් ප්‍රතිචාරාත්මකව දරුවාත් එක්ක කටයුතු කරන්න නම් මේ serve and return සංකල්පය දැනගෙන සිටීම වැදගත් වෙනවා. ඒතර මොකක්ද අපි මේ serve and return කියලා කියන්නේ කියලා සරලව ගත්තොත් එහෙම මෙතනදී අපි බලාපොරොත්තු වෙන්නේ, අපි හිතමු අපි ටෙනිස් ක්‍රීඩාවේදී එහෙම නැත්නම් බැඩ්මින්ටන් ක්‍රීඩාවේදී අපි ෂටල් කොක් එකක් අනිත් පැත්තේ ප්‍රතිවාදියාට ලබා දීලා අපි සර්ව් එකක් දෙනවා. ඒ ලබා දෙන සර්ව් එකට අපි නැවතත් ඒක ලබා දී අනිත් පැත්තට පහරක් එල්ල කරලා ඒක රිටර්න් කරනවා. එතකොට මේ වගේ සංකල්පයක් තමයි මෙතනදී හඳුන්වන්නේ. ඒ කියන්නේ දරුවා අපිට ලබා දෙන යම් සංකේතයකට, එහෙමත් නැත්නම් කියු එකකට අපි අනිත් පැත්තට ලබා දෙන ප්‍රතිචාරය. ඇයි මේක මේ තරම්ම වැදගත් කියලා අපි සලකන්නේ? එක උදාහරණයක්, එක දෙයක් තමයි දරුවාගේ මොළය මුල් ළමාවිය සංවර්ධනය සිද්ධ වීමේදී මේකට ප්‍රධාන වශයෙන්ම අංග දෙකක් බලපානවා. එකක් තමයි අපිට ජානමය වශයෙන් අපිට ලැබිච්ච දේ. ඒ වගේම ඊළඟ
කොටස තමයි අපි ලබන්නා වූ අත්දැකීම. ඥාන කියලා අපි හඳුන්වන්නේ අපිට ස්වභාව ධර්මයෙන් ලැබෙන දේ. ඒක අපිට වෙනස් කරන්න බෑ. අපි ඒකට නේචර් කියලා කියනවා. ඒ වගේම අපි අත්දැකීම් කියන එක නර්චරින්. අපි පරිසරයෙන් උකහා ගන්න දේ. එහෙමත් නැත්නම් දෙමව්පියන් අපිට ලබා දෙන දේ. අපිව බලා ගන්න අය, අපේ පරිසරය, අපේ සමාජය අපිට ලබා දෙන දේ. එතකොට ඒක අපි නර්චර් කියලා කියනවා. එතකොට මේ දෙක අතර ක්‍රියාවලියකින් තමයි මොලේ සංවර්ධනය වීමේ අවසාන ප්‍රතිඵලය තීරණය වෙන්නේ. ඒ කියන්නේ ඥාන මගින් මුල් බ්ලූප්‍රින්ට් එක අපිට හදලා දෙනවා මොලේ වර්ධනය වෙන්නේ කොහොමද කියන එක අපි ලබා ගන්න නර්චරින් වලින් තමයි අපි ලබා දෙන නර්චරින් වලින් තමයි දරුවා ඒ මත තමන්ගේ මොලය වර්ධනය වීම කරගෙන යන්නේ. එතකොට අර නර්චරින් කොටස හරි විදිහට කරන්න මේකදී අපි දැක්වා මම කලින් කිව්වා වගේ සර්ව් ඇන්ඩ් රිටර්න් concept එක ගත්තොත් එහෙම දරුවා ප්‍රතිචාරයක් ලබා දෙනවා දෙමව්පියන්. එහෙම නැත්නම් රැක බලා ගන්නා පුද්ගලයා එයට සමාන වූ එයට අදාළ වූ ප්‍රතිචාරයක් දරුවාට ලබා දෙන්න ඕනේ. අන්න ඒක මගින් මේ අපේ මොළයේ තියෙන connections ගොඩාක් හැදෙන්න. එහෙම නැත්නම් ස්නායු අතර සම්බන්ධතා ගොඩාක් හැදෙන්න අන්න ඒක බලපානවා. එතකොට මේ සම්බන්ධතා මත තමයි දරුවාගේ මොළයේ අපි ඇවිදින කරන දේවල්, අපේ හැසිරීම රටා පාලනය වීම, ඒ වගේම මතකය ගබඩා වීම, අපේ චිත්ත වේග, සංවේදන ඒවා යාමනය වීම, ඒ වගේම අපි කතා කරන භාෂාව ප්‍රගුණ කිරීම කියන සියලුම connections හැදෙන්නේ මේ ඇති වෙන සම්බන්ධතා මත. So what we mean by serve and return is when we get a cue from a child, we should return it in a responsive way. So why this is important is because the development of the brain happens through an interaction of genes and experience. Gene is what we get from the nature and experience is what we get from nurture. So it is an equilibrium of these two which will give you the final outcome. So to get the maximum benefit of nurturing, we need to practice responsive parenting, and serve and return interactions is one of the major components in responsive parenting. එතකොට අපි බලමු මේ serve and return කියන එක වැඩ කරන්නේ කොහොමද කියලා. දැන් අපි සරලව හිතුවොත් එහෙම ඊටාම කුඩා උපත ලැබපු ගමන් දරුවෙක් අපේ ඇස් දිහා බලන්න පුළුවන්. අපිත් එතකොට ඒ ඇස් දිහා බලලා ප්‍රතිචාර දක්වනවා. එතකොට ඒ දරුවා දන්නවා මම කියන කෙනා ගැන අනිත් කෙනාගෙන් සැලකිල්ලක් ලැබෙනවා කියන එක. මම කියන කෙනා මේ ලෝකයේ ඉන්න කෙනෙක් කියන එක එයාගේ සෙන්ස් එක කියන එක ඇති වෙනවා දරුවට. එතකොට ඊටාම කුඩා බිලින්දෙකුගේ සිනහවෙන් ඒ වගේම එයා ඌ ශබ්ද නගන එකෙන් ඒ වගේ දේවල් වලින් එයා දෙන cues ඊට පස්සේ වෙනස් වෙනවා ඊට වඩා සංකීර්ණ වෙච්ච ක්‍රියාවලීන් වලට. අපි ගත්තොත් එහෙම මාස 9ක 10ක වගේ දරුවෙක් අර අපි බබාගේ භාෂාව කියලා කියන්නේ අපි එහෙම නැත්නම් බැබ්ලින් කියලා කියනවා තත් ඒ වගේ ශබ්ද ප්‍රකාශ කරන්න පටන් ගන්නවා. ඒ වගේම දරුවෙක් විවිධ වස්තුන් වලට ඇඟිල්ල දික් කරලා මට මේක දෙන්න කියන පණිවිඩය ඔයගොල්ලන්ට දෙන්න පුළුවන්. ඒ වගේම ඊටත් වඩා වයස යනකොට ඒවා නම් කරන්න පටන් ගන්නවා. ඒ වගේ දරුවා අපිට විවිධ වූ සංකේත එහෙමත් නැත්නම් ප්‍රතිචාර පරිසරයත් සමග ලබා දෙන්න ගන්නවා. අපි මේවට කියනවා cues කියලා. අපි සරලව ගත්තොත් එහෙම වඩා තේරුම් ගැනීමේ පහසුව සඳහා ගත්තොත් එහෙම බඩගිනි වෙච්ච දරුවෙක් ඈනුම් මරින්න පුළුවන්. තොල පිට පෙරලන්න පුළුවන්. ඒවට අපි කියනවා hunger cues කියලා. ඒක තේරුම් අරගෙන අපි දරුවාට මව්කිරි ලබා දෙනවා. ඒ වගේම දෙයක් තමයි දරුවාගේ වර්ධනය මුල් කාල සීමාව තුලදීම සිද්ධ වෙන්නේ. මේකෙදි අපි ගත්තොත් එහෙම මුලදී මේකේ වැදගත්කම ඇයි කියන එක අපි සරලව ගත්තොත් අපි හිතමු ලිවීම සම්බන්ධව. අපි හිතමු දරුවෙකු අවුරුදු පෙර පාසල් වයසෙන් පසුව පාසලට එකතු වෙන වයස වෙනකොට දරුවාගේ ලිවීම හැකියාව වර්ධනය වෙන්න අපි මේ මුලදී දාන පණිවිඩය වැදගත් වෙන්නේ කොහොමද කියලා.
අපි හිතමු දරුවා යමක් දිහා ඔහුගේ දෑත දිගු කරනවා. එහෙම නැත්නම් යමක් දිහා බලනවා. එතකොට අපි ඒක දිහා බලලා අපිත් ඒක හඳුනාගත්ත බව පෙන්වාලා අපි ඒකට නමක් දීලා අපි හිතමු මේ මලක් දිහා බලන දරුවා කියලා. එතකොට අපි මේක කියනවා පුතේ මලක්, කහපාට මලක් තියෙනවා. තවත් අවස්ථාවක අපි දරුවාට පොතක් පෙන්වන අවස්ථාවක අපිට ඒ දරුවා මලක් දිහා පෙන්වම ඒ අවස්ථාවේදීත් අපි කියනවා මෙන්න පුතේ මලක් තියෙනවා. පොතේ තියෙන මල. එතකොට මේ දරුවාගේ හැදෙන මුල් ආකෘතියේ වර්ධනය වෙන මොලේ ඒ අපි ලබා දෙන උත්තේජන සනිටුහන් වෙනවා. එයාට මල කියන සංකල්පය එයාගේ ඔළුවට යනවා. පසු කාලීනව එයා මේ මල දකිද්දී ඒක මල හැටියට තේරුම් ගන්නත් ඒ වගේම අපි ඒකට ලබා දීපු නම එයා ඒකට භාවිතා කරන්නත් යොමු වෙනවා. පස්සේ එයා තේරුම් ගන්නවා මේක වචන අකුරු වලට පෙරලන්න පුළුවන් කියලා. ඒ අකුරු එකතු වෙලා වචන හැදෙනවා කියලා. නමුත් අර අපි තේරුම් ගන්න ඕන මුල්ම අඩිතාලම ඒ වස්තුන් හඳුනා ගැනීම, ඒවා නම් කිරීම, භාෂාමය හැකියාව දියුණු කර ගැනීම මුල්ම අඩිතාලම වැටෙන්නේ අපි ඔහු ලබා දීපු ප්‍රතිචාරයට දක්වන ප්‍රතිචාරය මත. එතකොට අපි මේ serve and return concept එකේදී එහෙමත් නැත්නම් ප්‍රතිචාරාත්මක ලෙස දෙමව්පිය භාවය ලබා දීමේදී දරුවන්ගේ මුල් ලබාවිය සංවර්ධනය සඳහා කෙනෙක්ට හිතන්න පුළුවන් අපි මේක නිතරම කරනවා. ඒ හින්දා මේක හරි ලේසි, මේක අලුත් දෙයක් නෙවෙයි කියලා. නමුත් මේක ඇත්තටම අපි නිසි ආකාරයටම කරනවා නම් මේකට ගොඩාක් කාලය වැය වෙනවා. ඒ වගේම අපි විශේෂයෙන්ම සිතීමක් සිද්ධ කරන්න ඕනේ අපි දරුවන්ට මේ ප්‍රතිචාර නිසි ආකාරයට ලබා දෙන්නේ කොහොමද කියලා. ඒකෙදි මූලික සංකල්ප 5ක් පාවිච්චි වෙනවා. ඒ ගැන තමයි මම මේ සරලව කතා කරන්න යන්නේ. ප්‍රධානම එක තමයි දරුවන්ගේ අවධානය තියෙන්නේ කොතනද? දරුවන් මේ අවස්ථාවේදී සිතන්නේ මොකක් ගැනද කියන එක ගැන අපි අවධානය ලබා දෙන්න ඕන. ඒකෙන් අපිට දරුවා හඳුනා ගැනීම, දරුවාගේ උපතේ ඉඳන්ම දරුවා කවුද කියන එක හඳුනා ගැනීමට, ඒ වගේම දරුවාගේ අවශ්‍යතාවයන් වලට අපේ දායකත්වය ලබා දෙන්න අපිට හැකියාව ලැබෙනවා. දරුවාගේ හැකියාවන් මොනවාද? උනන්දුවක් වැඩියෙන් දක්වන්නේ මොනවාද? උන්ගේ අවශ්‍යතාවයන් මොනවාද කියන්නේ. ඒ වගේම ඒකෙන් දරුවා දැනගන්නවා මට මේ ලෝකය තව දුරටත් එක්ස්ප්ලෝර් කරන්න පුළුවන්. මේකේ තව මොනවද තියෙන්නේ කියලා හොයන්න පුළුවන්. මම හෙව්වොත් මට මගේ අම්මයි තාත්තයි එහෙමත් නැත්නම් මාව බලා ගන්න කෙනා මට මේ මොකද්ද කියන එක කියලා දෙනවා. අන්නේ විශ්වාසය දරුවන් තුල ඇති වෙනවා. මේක දරුවන්ගේ ඉමැජිනේෂන් එහෙමත් නැත්නම් දරුවාගේ සිතීමේ ශක්තිය වැඩි දියුණු කරන්න ලොකු දායකත්වයක් වෙනවා. ඒ වගේම අපි හිතමු ඊළඟ පියවර තමයි return the serve by supporting and encouraging. අපි ඒකෙන් හඳුන්වන්නේ මොකක්ද? දැන් දරුවා අපිට යම්කිසි සංකේතයක් ලබා දුන්නාම එහෙමත් නැත්නම් cue එකක් ලබා දුන්නාම අපි ඒක හඳුනාගෙන එයට ප්‍රතිචාර දක්වන්න ඕනේ. ඒ කියන්නේ අපි හිතමු දරුවා අපිට අත දිගෑරලා පෙන්නුවේ ගහක් කියලා. එතකොට අපි ප්‍රතිචාර ලබා දෙන්න ඕනේ ගහට අනුරූපව. එහෙම නැතුව එතන තියෙන වෙනත් අපි උනන්දුව දක්වන දෙයක් සම්බන්ධව නෙමෙයි. අපිට පසුව ඒකට සම්බන්ධ කරන්නත් පුළුවන්. නමුත් අපි දරුවාගේ උනන්දුව දැක්වූ දෙයට, දරුවා කැමති වෙච්ච දෙයට අපේ අවධානය යොමු කරා කියන එක අපි දරුවාට ලබා දෙන ත්‍යාගයක්. එහෙම නැත්නම් අපි කියන එක රිවෝඩ් එකක්. ඒකෙන් තමයි දරුවා දැනගන්නේ, දරුවාගේ මනසට තේරෙන්නේ මම අවට පරිසරය ගැන අවධානය යොමු කරන්න මගේ දෙමව්පියන් මට තවත් ලං වෙනවා. එතකොට මට පුළුවන් අවට පරිසරයේ තියෙන දේවල් මොනවාද කියලා හොඳින් හොයන්න. මම කැමති දේ ගැන මගේ දෙමව්පියන් මට ප්‍රතිචාර දක්වනවා. ඒ වගේම දැන් අපි හිතමු සරලව ගත්තොත් එහෙම දරුවෙක් අඬනවා. අපි බලන්නේ නැහැ මේ මොකටද කියලා. එතකොට ඊටාම බිනුදු දරුවෙක් අඬන්නේ සමහර වෙලාවට මුත්‍රා කිරීමෙන් වෙන්න පුළුවන්. නැපියක තෙත් වෙලා වෙන්න පුළුවන්. අපි ඒකට ප්‍රතිචාරයක් දැක්වේ නැති වුණොත් දරුවා ඒකෙන් පීඩණයටපත් වෙනවා. ඒ වගේම එයාගේ ඇන්සයිටි එක, ඒ කියන්නේ එයාගේ චකිතය, ඒ දේවල් වැඩි වෙනවා. එතකොට ශ්‍රාවය වෙන හෝමෝන දරුවාගේ සංවර්ධනයට අනික් පැත්තට කටයුතු කරන්න පුළුවන්. ඒ කියන්නේ සංවර්ධනය අඩාල වීමට. ඒ වගේම දරුවෙක්ට අර අපි කියපු ආරක්ෂාකාරී පරිසරය බිහි වෙන්න නම් ආරක්ෂාකාරී පරිසරයෙන් මුලින් බිහි වෙන්න ඕන ගේ නිවස තුල. එතකොට ඒ දරුවාට මම ඉන්නේ ආරක්ෂාකාරී පරිසරයක, මගේ අවශ්‍යතාවයන් මගේ දෙමව්පියන්ට තේරෙනවා
කියන ආකල්පය ලැබෙන්නේ අපි ඔවුන්ගේ අවධානය යොමු වෙන සාධක හඳුනාගෙන ඒ සාධකවලට නිවැරදි විදිහට ප්‍රතිචාර ලබා දුන්නොත්. එතකොට අපි නිවැරදි ප්‍රතිචාරයක් ලබා දීම අපි හඳුනා ගන්නා සාධකයට නිවැරදි ප්‍රතිචාරයක් ලබා දීමත් ඉතාම වැදගත් වෙනවා. ඒ වගේම ඒකට අපිට නමක් දෙන්න පුළුවන්. ඒ කියන්නේ අපි දරුවා යමක් දුටු බව දැක්කා, දරුවා ඒක පෙන්නුවා, අපි ඒක අපි හඳුනාගත්ත බව දරුවට පෙන්නුවා. ඒ වගේම අපි එතනින් උඩට ගිහිල්ලා අපිට ඒකට නමක් දෙන්න පුළුවන්. උදාහරණයක් ඇටියට මම කලින් කියපු උදාහරණයක දරුවා මලක් පෙන්නුවා නම් අපිට මල ගැන කතා කරන්න පුළුවන්. ඊටාම කුඩා දරුවෙක්ට පවා. අපි හිතමු දරුවෙක් අත දිගු කර යමක් පෙන්වන්න මාස 9-12 අතර කාලයේදී පටන් ගන්නවා කියලා. ඊට පෙර වුණත් දරුවා යමකට අවධානය දැක්වුවොත් දරුවාගේ උපතේ සිට වුණත් අපිට ඒ දේ කරන්න පුළුවන්. අපිට දරුවාට ඒකට නමක් දීලා දරුවා සමග ඒ සම්බන්ධව කතා කරන්න පුළුවන්. ඒකෙන් දරුවාගේ වචන මාලාව, සිතීමේ ශක්තිය ඒ හැම දෙයක්ම වැඩි කරනවා. ඒ වගේම හතරවෙනි කාරණාව තමයි අපි මේ විදිහට ප්‍රතිචාරාත්මක ලෙස දෙමව්පියන් හැටියට කටයුතු කිරීමේදී හැම තිස්සෙම තමාට සහ දරුවාට වාරයක් ඇති බව තේරුම් ගන්න ඕනේ. අපි මේකට ඉංග්‍රීසි වලින් කියනවා taking turns කියලා. ඒ කියන්නේ දැන් ප්‍රථමයෙන් මේකෙදි සිද්ධ වෙන්නේ දරුවා අපිට යම් සාධකයක් ඉදිරිපත් කරනවා, උන්ගේ උනන්දුවක්, අවධානයක් මේ සාධකය ගැන තියෙනවා කියලා. අපි ඒකට ප්‍රතිචාරාත්මක ලෙස යම් කිසි දෙයක් කරනවා. ඊට පස්සේ අපි ඉඩ දෙන්න ඕනේ දරුවාට නැවතත් ඒකට ප්‍රතිචාරයක් ලබා දෙන්න. ඒ ප්‍රතිචාරය අනුව නැවතත් අපි ප්‍රතිචාරයක් ලබා දෙනවා. මේක ඇත්තටම සර්කල් එකක් වගේ නැවත සිද්ධ වෙන ක්‍රියාවලියක්. ඒකෙදි අපි දැන් දරුවාට අවස්ථාවක් ලබා දීමේදී සහ අපි අවස්ථාවක් ලබා ගැනීමේදී දේවල් කීපයක් සිද්ධ වෙනවා. අපි අවස්ථාව ලබා ගැනීමේදී දරුවා ඉගෙන ගන්නවා මම අනික් කෙනාට වාරයක් දීලා අනික් කෙනා මේකට ප්‍රතිචාරයක් ලබා දෙනකම් කාලය ලබා දෙන්න ඕන. ඒ වගේම දරුවාට ප්‍රතිචාරයක් ලබා දීමට අවස්ථාව ලබා දීමේදී දරුවා දැනගන්නවා මටත් වාරයක් එනවා, මටත් අවස්ථාවක් එනවා. ඒ වගේම මේක උදව් වෙනවා. එතකොට දරුවාගේ ආත්ම විශ්වාසය, ආත්ම ශක්තිය, ඒ වගේම ඉන්ඩිපෙන්ඩන්ස්, ස්වෛරී බව ඇති කරන්න මේ ටර්න් ටේකින් කියන ක්‍රියාවලිය උදව් වෙනවා. ඒ වගේම මේ හැම අපි serve and return concept එක ඇතුළේ කතා කරන එක අවස්ථාවක් ගත්තොත් එහෙනම් මේ අවස්ථාවට ආරම්භයක් තියෙනවා අවසානයක්. මොකද එකම දෙයකට අවධානය යොමු කරගෙන ලොකු කාලයක් දරුවෙක්ට ඉන්න බෑ. දරුවාගේ අවධානය එතනින් ටිකෙන් ටික මාරු වෙනවා. එතකොට ඒ දරුවා වෙනත් දෙයකට අවධානය මාරු කරද්දී අපි දෙමව්පියන් හැටියට දැනගන්නට ඕනේ ඒ අනික් අවස්ථාව සඳහා කාලය වෙන් කරලා නැවත ඒ දරුවාගේ අලුතින් අවධානය යොමු වෙච්ච තැනට අපේ අවධානය මාරු කරන්න. එතකොට හැම දෙයකම පටන් ගැනීමක් සහ අවසානයක් තියෙන බව අපි සිදු කරන ප්‍රතිචාරාත්මක දෙමව්පිය භාවයේදී දරුවාට අවබෝධ කර දෙන්න ඕන. So I discussed 5 important steps in this serve and return interaction. One is you have to notice where the child's attention is. You have to focus on child's need, and then you have to give an appropriate return for that serve. So it will be encouraging your child and give something in return to what you received from the child. And you can give a name to it. So this will improve to enhance the vocabulary. And also one more important thing is taking turns. It gives confidence to the child. He knows that he can wait, and he also knows that he will be given a chance, and also that the other person needs to be respected and given time to respond. And also in all the activities that we do with the child, there should be a beginning and also an end. Therefore, we have to be very vigilant about the cues that the child give, and we have to pay our attention to understand where the child changes the focus of attention. ඊළඟට මේ cues එහෙමත් නැත්නම් දරුවා අපිට ලබා දෙන සාධක අපි කොහොමද හඳුනාගන්නේ? මේක ඉතා කුඩා කාලයේදී නම් ටිකක් පහසුයි. ඒ කියන්නේ දරුවෙක් ඈනුමක් ඇරියොත් අපි දන්නවා උන්න නිදිමත වෙලා කියලා අපිට දරුවාව නිදි කරවන්න පුළුවන්. අතලෙව කනවා නම් තොල පිට පෙරලනවා නම් දරුවාට බඩගිනි වෙලා. එහෙම නැත්නම් hunger cues කියලා අපි දන්නවා. දරුවා ඇඬුවොත් ඇයි මේ දරුවා අඬන්නේ? දරුවාව මදුරුවෙක් කෑවද? දරුවා නැපියේ චූදාලද? එහෙම නැත්නම් වෙන අපහසුතාවයක් තියෙනවද කියලා අපි ඒකට ටක් ගාලා අපේ අවධානය යොමු කරනවා.
ඒ වගේම දරුවා hina වුණොත් අපි දරුවව හුරතල් කරමින් hina වෙනවා. මේක ටිකක් ලොකු වයස වෙද්දි තමයි අපිට හඳුනා ගන්න අමාරු වෙන්නේ. මොකද අපි උත්සාහ කරනවා දරුවාව අපේ රාමුවකට යොමු කරන්න. නමුත් මුලින්ම සිද්ධ වෙන්න ඕනේ අපේ රාමුවට දරුවාව යොමු කරන්නට කලින් දරුවාගේ රාමුව මොකද්ද? දරුවාගේ අවශ්‍යතාවය මොකද්ද? දරුවාගේ අවධානය තියෙන්නේ කොහෙද කියන එක තේරුම් ගැනීම. එතකොට අපි මේ විදිහට නිවැරදි ආකාරයට දරුවා අපිට පෙන්වන සාධක හඳුනා ගන්නවා නම් අපිට ප්‍රතිචාර ඒකට අනුරූපව ලබා දෙන්න ලේසි. දැන් අපි හිතමු දරුවා දැන් අපි බොහොම සරලව ගත්තොත් එහෙම දරුවාට සෙල්ලම් කරන්න ඕන අවස්ථාවක මම මේ කියන්නේ දරුවාට කරන්න ඕන හැමදේම කිරීමට ඉඩ දෙන්න කියන එක නෙමෙයි. නමුත් අපි හිතමු දරුවා ඉතා කුඩා දරුවෙක් සෙල්ලමට යොමු විය යුතුයි. එතකොට ඒ සෙල්ලම් කරන අවස්ථාවේදී අපි හදනවා නම් නෑ ඉන්න අපි පාඩම් කරමු කියන තැනට දරුවාව අදින්න එතන මුල් ළමාවිය සංවර්ධනයේ ඉඳන්ම දෙමව්පිය සහ දරුවා අතර තිබුණු සම්බන්ධතාවයේ යම්කිසි ગેප් එකක්. එහෙමත් නැත්නම් ඍණාත්මක පසුබිමක් තියෙනවා. දරුවාට අවශ්‍ය විදිහට ඉඩ දීලා තමයි අපි දරුවාව අනික් දේවල් වලට යොමු කරවා ගන්න ඕනේ. ඇත්තටම අපි දරුවාව කොහොමද අපිට අවශ්‍ය දේ කරන්න යොමු කරවගන්නේ? එහෙමත් නැත්නම් දරුවාව ඩිසිප්ලින් කරන්නේ කොහොමද? දරුවාගේ විවිධ හැසිරීම් රටා අපි හදන්නේ කොහොමද කියන එක පිළිබඳව මම මේ කතාවේදී කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. මොකද පැය භාගයක කාලයක් පමණයි ලැබෙන්නේ. නමුත් අපි ඉදිරියේදී අපි බලාපොරොත්තු වෙනවා ඒ සම්බන්ධව ළමා මනස සම්බන්ධ වෛද්‍යවරුන් සමග ඒ සමග විද්‍යුත් සම්බන්ධයක් එහෙම නැත්නම් කතාවක් ඇති කරන්නට. ඒ වගේම දැන් අපි මේ සාධක හඳුනා ගැනීමේ වැදගත්කම වෙන්නේ බබාගේ මොළය වර්ධනය වීමේ මූලික අඩිතාලම දානවා. ඒ වගේම මම කලින් කිව්වා වගේ අපි එයාට අදාළ අවධානය ලබා නොදීමේදී එයාගේ ඇතිවෙන චකිතය එහෙමත් නැත්නම් ඍණාත්මක සිතුවිලි ඒ දේවල් මගින් මොළයට ඇති වෙන්න පුළුවන් හානිය වළක්වනවා. එතකොට මේ වීඩියෝ ක්ලිප් දිහා අපි පොඩ්ඩක් බලමු. අපි බලමු මේකේ තියෙන හොඳ නරක මොනවද කියලා. දැන් මෙතන බැලුවොත් එහෙම දැන් අපි බලමු මේකේ තියෙන හොඳ දේවල් මොනවද. විශේෂයෙන්ම කියන්න ඕනේ අම්මා තමන්ගේ කාලය වැය කරලා මෙතනදී දරුවා සමග අන්තර් සම්බන්ධතාවයක් ගොඩනගාගෙන තියෙනවා. දරුවත් එක්ක සෙල්ලම් කරන්න අම්මා යොමු වෙලා තියෙනවා. ඒකම ඊටාම වැදගත් කරුණක්. අපි මෙතන තියෙන වැරදි කරුණ මට ඔයගොල්ලන්ට අපි කොහෙද්ද මෙතනදී වෙනස් විය යුත්තේ කියන එක තේරුණොත් දැන් ඔයගොල්ලන්ට පේනවා මෙතනදී දරුවා පොඩි ට්‍රක් එකක් තියාගෙන ඒකේ පොඩි කියුබ්ස් ටිකකුත් තියාගෙන ඒකට ඩ්‍රයිවර් කෙනෙක් හොඳට බැලුවොත් පේනවා ඩ්‍රයිවර් කෙනෙක් සෙට් කරන්න තමයි දරුවාගේ අවධානය තියෙන්නේ. අම්මා දරුවා සමග ක්‍රීඩා කිරීමේදී අම්මා මූලිකවම මේ කියුබ්ස් වල තියෙන අකුරු හඳුන්වා දීමට තමයි උත්සාහ කරන්නේ. මෙතනදී ක්‍රියාවන් දෙකක් වෙනවා. දරුවාගේ අවධානය තියෙන්නේ කොතනටද කියන එක අම්මා හඳුනාගෙන නැහැ. ඒ වගේම අම්මාගේ උත්සාහයත් අම්මාගේ කාලය වැය කරලා මේ අකුරු හඳුන්වා දෙන්නට ගන්න උත්සාහයත් අපරාධයි. නමුත් මේ අවස්ථාවේදී පුතා මේ ට්‍රක් එකක යන්න නේද හදන්නේ. මෙතන මේවා කීයක් තියෙනවද? අපිට පුළුවන් මේක ගණන් කරලා පෙන්නන්න. මේ ඉන්නේ කවුද? ඩ්‍රයිවර් කෙනෙක් ඉන්නවා. යා මොකක්ද ඇඳගෙන ඉන්නේ? අපි මේ කියුබ්ස් ටිකක් මේක උඩින් තියමුද? කියුබ්ස් වල මොනවද තියෙන්නේ කියලා අපිට ඕන නම් ඊට පසු අවස්ථාවේදී අහන්න පුළුවන්. එතකොට මෙතන මූලිකම වැදගත් වෙන්නේ ළමයා දෙන කියු එක. ළමයාගේ ඉන්ට්‍රෙස්ට් එක කොතනද තියෙන්නේ කියන එක අපි මුලින් හඳුනාගෙන ඊට අනුරූප ප්‍රතිචාරයක් තමයි ලබා දෙන්න ඕනේ. අපි මේ අවස්ථාව ගත්තොත් එහෙම එතකොට මෙතනදී දරුවා චිත්‍රයක් අඳිනවා. දරුවා ඊටාම හොඳින් වාඩි වෙලා පාට පැන්සල් ක්‍රයොන්ස් අරගෙන චිත්‍රයක් අඳිනවා. අම්මා ඒකට ප්‍රතිචාර දක්වනවා. නමුත් ඒ ප්‍රතිචාරය හරීම කෙටි කාලීනයි, බ්‍රීෆ්. ඒ වගේම අම්මා එතනින් එයාගේ අවධානය ටක් ගාලා යොමු කරනවා වෙනත් එකකට. එතකොට ටර්න් ටේකින් එකක් නෑ. ළමයා යම්කිසි සාධකයක් අපිට දුන්නා. අම්මා ඒකට ප්‍රතිචාරයක් දැක්වා. නමුත් ළමයාගේ ඊළඟට රෙස්පොන්ස් එක මොකද්ද? ළමයාට ඊළඟට අවස්ථාවක් දෙන්නේ මොකද? මොකද ළමයාගේ අවධානය උනන්දුව මේ අවස්ථාවේ තියෙන මේ චිත්‍රය අඳින්න. ඒක හොඳ දෙයක්. එතකොට අම්මා කෙලින්ම එතනදී දරුවාගේ අවධානය කඩලා වෙනත් වැඩකට දරුවාගේ අවධානය යොමු කරන්න හදනවා.
දැන් අපිට පුළුවන් වුණා නම් මෙතනදී කියන්න ෂා ලස්සන පින්තූරයක් කෝ බලන්න අම්මට ළඟට ඇවිද කියන්න පුළුවන් වුණා නම් කෝ බලන්න පුතා මොනවද පාට කරේ මේ පාට මොකද්ද මේකත් පුතා පාට කරන්න දෙන්නේ හරිම ලස්සනයි ඒ වගේ අපිට මේකට සුබවාදී ප්‍රතිචාරයක් ලබා දෙන්න වුණා නම් පුළුවන් වුණා නම් දරුවාගේ සංවර්ධනයට ලැබෙන බලපෑම ඒකෙන් ලැබෙන බලපෑම ගොඩාක්ම වැඩි මේ අවස්ථාවත් අපි බැලුවොත් එහෙම මෙතනදී දරුවා තනියම වාඩි වෙලා සෙල්ලම් කරනවා අම්මා දරුවා ගැන සතුටින් බලාගෙන ඉන්නවා නමුත් අම්මා දරුවව එන්ජොයි කරන බව පේනවා නමුත් අම්මා දරුවාගේ ලෝකයට යන්නේ නැහැ අපි මෙහෙම වෙනම ඉන්නේ නැතුව දරුවාට එකතු වෙලා පුතා මොකද්ද මේ පද්දන්නේ ට්‍රක් එකක්ද ඇතුලේ ඉන්නේ කවුද ඒ වගේ දෙයක් අපිට කතා කරන්න පුළුවන් වුණා නම් දරුවාට අපි දෙන ප්‍රතිචාරය ඉතාම වටිනවා ඒ වගේම දරුවාට අපිත් එක්ක එන්ගේජ් වෙන්න පුළුවන්. ඒ කියන්නේ දරුවාට අපිත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන්. අපි ගොඩක් දෙමව්පියන්ගේ අපි දරුවන්ට ආදරේ අපි දරුවෝ වෙනුවෙන් කාලය වෙන් කරන්න කැප වෙලා ඉන්නවා. නමුත් අපි මේ එන්ගේජ් වෙන්නේ කොහොමද කියන එක සමහර වෙලාවට දන්නේ නැහැ. විශේෂයෙන්ම අද කාලේ අපි ගොඩක් අපේ රැකියාවේ කටයුතු එක්ක කාර්යබහුල වෙනකොට දරුවන් සමග එන්ගේජ් වීම අඩු වෙන්න පුළුවන්. එතකොට අපි මේ serve and return concept එක practice කරද්දී එහෙමත් නැත්නම් responsive parenting practice කරද්දී දරුවත් එක්ක engage වීම ඒක එහෙමත් නැත්නම් දරුවත් එක්ක එකට එකක් සම්බන්ධ වීම ඉතාම වැදගත් වෙනවා. So far I discussed what serve and return response is and some of the instances where we can go wrong. So it is very important that you understand the cue that the child gives and we respond in a good way for that cue that the child gives. So in that way we can enhance the development of the brain and we will be providing much more material, much more confidence for the child to build. එතකොට අපි බැලුවොත් එහෙම මේ වගේ අපි ප්‍රතිචාරාත්මකව දෙමව්පියන් හැටියට කටයුතු කිරීමේ වැදගත් අපිට ලැබෙන වාසි මොනවාද කියලා. අපි දෙමව්පියන් එක්ක මුළු ජීවිත කාලයම කටයුතු කරනවා. මේ මුළු ජීවිත කාලයම අපිට රෙස්පොන්සිව් වෙන්න පුළුවන් නම් ප්‍රතිචාරාත්මක වෙන්න පුළුවන් නම් අපේ දෙමව්පියභාවය දිනෙන් දින අපි කරන දේ දරුවන්ට කරන දේ වැඩි දියුණු වීමක් සිද්ධ වෙන්නේ. ඒ වගේම ඉතාම දරුවාගේ උපතේ ඉඳන්ම දරුවත් එක්ක ඉතා හොඳ සම්බන්ධතාවයක් ඇති කරගන්න මේක බලපානවා. ඒ වගේම දරුවාගේ අවශ්‍යතාවයන් මොනවාද දරුවා කරන දේවල් මොනවද දරුවාගේ හැකියාවන් මොනවද කියලා අපිට හඳුනා ගන්න පුළුවන්. දරුවන් අතර සම්බන්ධතාවය ගොඩනගා ගන්නත් ඒ වගේම දරුවාට තියෙන චකිතය දරුවාගේ තියෙන ඍණාත්මක සිතුවිලි ස්ට්‍රෙස් කියන ඒ දේ අඩු කරන්නත් අපි දරුවාට ප්‍රතිචාරාත්මක ලෙස සම්බන්ධ වීම ගොඩාක්ම වැදගත් වෙනවා. ඒ වගේම අපි දන්නවා අද අපි ජීවත් වෙන සමාජය ගොඩාක් වෙනස් වෙච්ච විෂම සමාජයක් වෙනස් සමාජයක්. එතකොට මේකෙදි දරුවා නොමගට යොමු වෙන්න තියෙන හැකියාවන් වැඩි. අපි දරුවාට පෙන්වලා දීලා තියෙනවා නම් මාර්ගයක් ඔයා හැරෙනකොට අපි ඉන්නවා ප්‍රතිචාර දක්වන්න අපි ඉන්නවා. එතකොට දරුවාට කරදරයකට පත් වුණු අවස්ථාවකදී දරුවාට අවශ්‍යතාවයක් වෙච්ච අවස්ථාවකදී දරුවා දන්නවා දරුවාට විශ්වාසය ගොඩනගෙනවා දෙමව්පියන් අපි වෙනුවෙන් ඉන්නවා කියන එක. ඒකම උන්ට ආත්ම විශ්වාසය ආත්ම ශක්තිය ඒ වගේම ඉන්ඩිපෙන්ඩන්ස් ඒවත් නැත්නම් ස්වෛරීභාවය ඇති කරගන්න උදව් වෙනවා. ඒ වගේම මේකෙන් දරුවා සමාජය එක්ස්ප්ලෝර් කරනවා සමාජය විචාරනවා. එතකොට ඒගොල්ලෝ හොඳ ගැටලු විසඳන්නන් බවට පත් වෙනවා. ඒ වගේම වැදගත්ම දේ තමයි මම කිව්වා මේ responsive parenting එහෙමත් නැත්නම් responsive parenting කරන එක විදිහක් වෙන serve and return concept එකෙන් දරුවාගේ බුද්ධිමය හැකියාව කතා කිරීමේ කියන්නේ භාෂාව හැසිරවීමේ හැකියාව ඒ වගේම social emotional skill එක එහෙමත් නැත්නම් චිත්ත වේගවල හැකියාව වැඩි වෙනවා. ඒ වගේම මේකෙන් දරුවා ඉගෙන ගන්නවා ආදරණීය සම්බන්ධතාවයක්. එහෙමත් නැත්නම් හොඳ සම්බන්ධතාවයක් කියන්නේ මොකක්ද කියන එකේ මූලික අදිතාලම වැටෙන්නේ මෙතනදී. ඊළඟට අපි දැන් අපි මේක කිව්වට මේක කරනකොට ලේසි වෙන්නේ නැහැ. එතකොට අපි පොඩි ටිප්ස් ටිකක් ගත්තොත් එimhe දෙමව්පියන්ට මේක පහසු කරන්න හැමතිස්සෙම
අපි අපේ සිහියේ තියෙන්න ඕන මම මොන දරුවත් එක්ක මොන වගේ ප්‍රතිචාරයකටද යොමු වෙන්නේ කියන එක. අපි දරුවත් එක්ක ඉන්ටරැක්ට් කරද්දී මගේ හැඟීම් මොනවද? අපිට කේන්ති ගිහින් ඉන්න පුළුවන්, තරහ ගිහින් ඉන්න පුළුවන්, අපි වෙනත් වැඩකට යොමු වෙන්න බලාගෙන ඉන්න පුළුවන්. අපි ඒවා පිළිබඳව විශේෂයෙන්ම අපේ කාර්යබහුල ජීවිතත් එක්ක අද ගොඩක් දෙමව්පියන්ගේ අපි ඒවා පිළිබඳව මුලින් අවබෝධ කරගන්න ඕන. ඊළඟට අපි ඒකෙදී දරුවාට ප්‍රතිචාර ලබා දීමේදී අපි හැමතිස්සෙම බලන්න ඕනේ මම ළමයාගෙන් ලබාගත් කිව් එකටද ළමයා දීපු සාධකයටද මම ප්‍රතිචාර දක්වන්නේ. අපි ප්‍රතිචාර ලබා දෙන්න සුළු කාලයක් අරගෙන ඒ ප්‍රතිචාරය ලබා දෙනකොට බලන්න ඕනේ මේ මම පිට කරන්නේ මට අවශ්‍ය රෙස්පොන්ස් එකද මට අවශ්‍ය ප්‍රතිචාරයද එහෙම නැත්නම් දරුවාට අවශ්‍ය ප්‍රතිචාරයද කියන එක. මේක දිගින් දිගට අපි ප්‍රැක්ටිස් කරද්දී ඒක අපේ ඇඟේම අපි කොටසක් බවට පත් වෙනවා. ඒ වගේම අපිට කාලය නැති එක ලොකු ගැටලුවක් හැටියට දෙමව්පියෝ ගොඩක් වෙලාවට කියනවා මොකද ගොඩක් වෙලාවට දෙමව්පියෝ වැඩ කරන දෙමව්පියන් නිසා. නමුත් වැදගත් වෙන්නේ අපි ගත කරන කෙටි කාලය හරි ඒක ක්වොලිටි ටයිම් එකක් වෙන්න ඕනේ. ගුණාත්මක කාලයක් වෙන්න ඕනේ. ඒ දරුවාට සෙල්ලම් බඩු ටිකක් දාලා තනියම සෙල්ලම් කරන්න දීලා අපි අපේ වැඩක් කරනවා නම් ඒක ගුණාත්මක කාලයක් වෙන්නේ නැහැ. ඒ වගේම අපිට අවශ්‍ය හැම වෙලාවෙම මම ගොඩක් වෙලාවට අම්මා ගැන කිව්වට දෙමව්පියෝ කිව්වම අම්මා තාත්තා දෙන්නම ඒ වගේම ගෙදර අපේ වෙන extended family members ලා ඉන්නවා නම් ඒගොල්ලන්ව අපිට උදව් කරගන්න පුළුවන්. අපේ අනික් කාර්යයන් බෙදලා දීලා දරුවා සමග අපිට වැඩිපුර කාලයක් ගත කරන්න. ඒ වගේම අපේ එදිනෙදා ජීවිතයේ කරන වැඩවල ඒ කියන්නේ දරුවාට කැවීම, දරුවා නැහැවීම, ඒ වගේම දරුවාගේ ඇඳුම් නැන්දවීම, ඒ වගේ නිින්දට දැමීම, ඒ වගේ එදිනෙදා ජීවිතයේ කරන රූටීන් දේවල් වලදී දිනචර්යාවන් වලදී අපිට මේ රෙස්පොන්සිව් පේරන්ටින් එහෙමත් නැත්නම් සර්ව් ඇන්ඩ් රිටර්න් එක පාවිච්චි කරන්න පුළුවන්. උදේ නැගිටලා ළමයාව ඇඳගෙන බාත්රූම් එකට ගිහින් ඉක්මන් කරන්න වොෂ් දාන්න කියනවට වඩා දරුවත් එක්ක ඒ ගත කරන විනාඩි 15 සර්ව් ඇන්ඩ් රිටර්න් කියන එක ප්‍රැක්ටිස් කරොත් එහෙම ඊට වඩා ගුණාත්මක දෙයක් අපිට දරුවාගෙන් ලබා ගන්නට පුළුවන්. ඒ වගේම හැමතිස්සෙම අපි දරුවන්ට ආදරය, කරුණාව අපි වුන් වෙනුවෙන් සිටින බව පෙන්වන්න ඕනේ. අපි දැනගන්න ඕන එකම වැදගත්ම දේ තමයි දෙමව්පියන් කියන අය ඉරෙස්ප්ලේසිබල්. ඒ කියන්නේ උගලන්ව වෙනත් කෙනෙක්ගෙන් මේ රිප්ලේස් කරන්න බෑ. ඊළඟට මම මේක ඉතාම කෙටියෙන් කියන්නම් කාල සීමාව අඩු නිසා අපි ස්ක්‍රීන් ටයිම් කියලා කියන්නේ මේක මම වැදගත්ම කියලා හිතුවේ මේ පණිවිඩය දෙන්න. ස්ක්‍රීන් ටයිම් ගැන ලොකුවට කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. නමුත් ස්ක්‍රීන් ටයිම් කියලා කියන්නේ අපි කම්පියුටරයක් වේවා, ටීවී එක වේවා, ටැබ් එක, මොබයිල් එක ඒ ඕනෑම දෙයකින් ස්ක්‍රීන් එකක්, තිරයක් සමග අපි ගත කරන කාලය. එතකොට අපි දන්නවා ගොඩක් වෙලාවට ටීවී ප්‍රෝග්‍රම්ස් එහෙම නැත්නම් කම්පියුටර් ප්‍රෝග්‍රම්ස් තියෙනවා ළමයින්ගේ ඩෙවලොප්මන්ට් එක වැඩි කරනවා කියලා. නමුත් දැනට පෙන්නලා තියෙන කිසිම විද්‍යාත්මක පරිශනාත්මකව එවැනි ප්‍රෝග්‍රම්ස් වලින් ළමයින්ගේ බ්‍රේන් ඩෙවලොප්මන්ට් එකට උදව්වක් වෙනවා කියලා හොයාගෙන නැහැ. නමුත් මේ දරුවා ඔබ දරුවා සමග පවත්වන ඉන්ටරැක්ෂන් එක එහෙම නැත්නම් මේ රෙස්පොන්සිව් කෙයාර් ගිවිං කියන එක පරිශන දත්ත වලින් පෙන්නලා තියෙනවා දරුවාගේ මොළයේ ක්‍රියාකාරීත්වය වැඩි කරන්න උදව් වෙනවා කියලා. එතකොට අපි දරුවාට අර ස්ක්‍රීන් ටයිම් වැඩිපුර දෙන්න සිද්ධ වෙන්නේ දරුවා සමග අපිට ඉන්ටරැක්ට් වෙන්න තියෙන කාලය තව අඩු වෙන එක. ඒ වගේම ස්ක්‍රීන් ටයිම් එක වැඩි වෙන්න අපි අපේ දරුවා ක්‍රියාශීලී වීම අඩු වෙනවා. ඒක වෙනත් සෞඛ්‍ය ගැටලු ගොඩක හේතුව වෙන්න පුළුවන්. ඊළඟට අපේ WHO ගයිඩ්ලයින්ස් ගත්තොත් එහෙම නැත්නම් ලෝක සෞඛ්‍ය සංවිධානයේ ගයිඩ්ලයින්ස් ගත්තොත් එහෙම 2019 දී නිකුත් වෙච්ච අවුරුදු 2කින් පහළ අයට no screen times ඒ කියන්නේ කිසිම තිරයක් පෙන්වන්න එපා කියන එක තමයි recommendation එක. මේකම තමයි American Academy of Pediatricians එහෙමත් නැත්නම් ළමා විශේෂඥ වෛද්‍යවරුන්ගේ ඇමරිකානු සංගමයේ recommendation එක වෙන්නේ. ඒ වගේම අවුරුදු 2 දරුවන්ට ස්ක්‍රීන් එක පෙන්වනවා නම් මොකද අපි දන්නවා පිට රටවල් වල ස්ක්‍රීන් එක කියන එක ඉතා ලොකු ගැටලුවක් වෙලා තියෙනවා. පෙන්වනවා නම් ඒ පැයකට අඩු වෙන්න ඕනේ. අඩුම කාලයක් වෙනවා නම් වඩාත් හොඳයි. අනික් වැදගත්ම දේ තමයි ස්ක්‍රීන් එක බැලුවත් දරුවා සමග තමන් අන්තර් සම්බන්ධතාවයක් සහිතව තමයි ස්ක්‍රීන් එක බලන්න ඕන. ඉතින් එතකොට ස්ක්‍රීන් එක අයින් කළ දරුවත් එක්ක අන්තර් සම්බන්ධතාවයක් අපි පවත්වගෙන යනවා නම් ඉන්ටරැක්ට් වෙනවා නම් ඒක වඩාත් යෝග්‍යයි. ඒ වගේම දරුවා නිකන් ඉන්න වෙලාවක් එහෙම නැත්නම් ක්‍රියාශීලී නොවන වෙලාවක් තියෙනවා නම් ඒ අවස්ථාවවලදී පොතක් කියවන්න එහෙම නැත්නම් අපෙන් කතාවක් අහන්න යොමු වෙන එක තමයි වඩා වැදගත් වෙන්නේ. එතකොට ඒ සම්බන්ධව
අපි බලමු ඉදිරියේදී අපිට පුළුවන් ද මීට වඩා කතා කරන්නට කියලා. ඊළඟට වැදගත්ම කාරණය තමයි මේ ඉන්ටරැක්ෂන් එක. එහෙම නැත්නම් අපි දරුවන් එක්ක එකට සම්බන්ධ වෙලා සෙල්ලම් කරන එක ඉතා කෙටි කාලයක් කරත් විනාඩි 15ක් කරත් දරුවාගේ මොළයේ ඉන්ටරැක්ෂන්ස් එහෙම නැත්නම් කනෙක්ෂන් සම්බන්ධතා බ්‍රේන් කනෙක්ෂන්ස් 1000කට වැඩි ප්‍රමාණයක් ඇති වෙනවා ස්ටිමියුලේට් වෙනවා. ඉතින් බලන්න ඔබ වැය කරන විනාඩියක වැදගත්කම දරුවාගේ අනාගතයට කොච්චරද කියලා. So summarizing what I talked about in the last bit of the presentation, I gave some positive tips, some possible tips in parenting, how you should manage your time, and you can use your daily routines to interact with your child. And the most important take-home message is that you are irreplaceable. Whoever the consistent caregiver is irreplaceable. So it is very important that you and it is your responsibility that you dedicate time for your children. And to sum up, even a little time, a 15 minutes of play can spark thousands of brain connections in your baby's brain. So this is the foundation to tell where your child would end up, whether he or she will be achieving greater heights of life or not. So let's have the foundation, a firm foundation, a better foundation, so that the future of your child will be better. Thank you. Thank you very much, Manuri, for that very comprehensive talk in parenting in early childhood development. So since the time the clock is ticking, I would like to invite Ms. Amandi Caldera. She's a clinical psychologist working with children, to talk about play in early childhood development. Mama Amandi Caldera මෙලෙමට ආරාධනා කරනවා ක්‍රීඩාව සහ ළමා සංවර්ධනය දියුණු කිරීම යන මාතෘකාව යටතේ අපිට කර්මස්වත්වයක් ගෙනහැර දක්වනවා. Shubha Sandhyaවක්. Good evening, everybody. My name is Amandi, and I'm here to talk to you about how we can optimize child development through play. අපි ළමා සංවර්ධනය තව චුට්ටක් වැඩි දියුණු කරන්න කොහොමද සෙල්ලම තුලින්. මම රාගම වෛද්‍ය පීඨයේ තමයි වැඩ කරන්නේ මානව විද්‍යාඥවරියක් හැටියට. මුලින්ම මම ඉස්සෙල්ලා ළමා සංවර්ධනය යන කුමක්ද කියලා චුට්ටක් කතා කරන්න කැමතියි. දැන් ළමා සංවර්ධනය අපි දැන් කියනවා අපි ළමා සංවර්ධනය දියුණු කරන්න ඕනේ කියලා. ඒත් අපි තේරුම් ගන්න ඕනේ මොකද්ද සංවර්ධනය කියලා කියන්නේ? කොහොමද අපි මේක මනින්නේ? එතකොට ළමා සංවර්ධනය කොටස් 4කට බෙදෙනවා. ඒක තමයි sannivedana කුසලතා, සංජානන කුසලතා, චාලක කුසලතා සහ සමාජ චිත්ත වේග කුසලතා. So if we are to talk about child development, we have to understand how child development is defined and what are the different parts of child development. So communication, language and communication, cognitive development, motor development, and social emotional development are the developmental domains that make up the development of a child. So when we are looking at activities to do, it is important that we keep these developmental domains in mind so that we can always think, how is this activity going to improve my child's development? Okay. අපි හැමතිස්සෙම දරුවන්ට ක්‍රියාකාරකම් දෙනකොට අපි හිතන්න ඕනේ මේ සංවර්ධනය මේක දරුවෙකුගේ සංවර්ධනයට කොහොමද බලපාන්නේ කියලා. මම තව චුට්ටක් ඒ ගැන පොඩ්ඩක් කතා කරන්නම්. ළමා සංවර්ධනයේ sannivedanaya ගත්තොත් sannivedanaya දෙකට බෙදෙනවා. භාෂා අවබෝධය සහ භාෂා ප්‍රකාශනය. භාෂා අවබෝධය කියන්නේ දරුවාට තේරුම් ගැනීමේ හැකියාව. තව කෙනෙකුගේ ඉංගි තුලින් වාක්‍ය තුලින් හෝ වචන තුලින් තව කෙනෙක් බබාට කියන දේ බබාට තේරෙනවද? චුට්ටක් ඉන්න බබා මම කිරි ගේනවා, චුට්ටක් ඉන්න තාත්ති එනවා. ඒ වගේ දේවල් බබාට තේරෙනවද? අනිත් එක තමයි දරුවාගේ sannivedanaya ගැන කතා කරොත් භාෂා ප්‍රකාශනය. ඒ කියන්නේ දරුවාට තමන්ට අවශ්‍ය දෙයක් කියා ගැනීමට පුළුවන්ද වචන තුලින් වාක්‍ය තුලින් හෝ තමන්ගේ ඉංගි පාවිච්චි කරමින්.
සංචානන හැකියාවන් කියන්නේ උසස් මානසික කුසලතාව තාවයන් what we call cognitive development. සංජාන සංවර්ධනය යනු සිතීමට, තර්කානුකූලව සිතීමට, ගැටලු निराකරණය කිරීමට, නිර්මාණශීලීව දරුවෙකුට හිතීමට පුළුවන්ද. ඒ වගේම අන්තිමට තියෙන්නේ චාලක කුසලතා. සියුම් චාලක කුසලතා කියන්නේ පොඩි මාංශපේශීන් පාවිච්චි කිරීමට දරුවාට ඇති කුසලතාවය. ඒ කියන්නේ යම් දෙයක් ඇල්ලීමට, යම් දෙයක් ඇරීමට, කතුරක් පාවිච්චි කිරීමට දරුවාට චූටි මාංශපේශීන් පාවිච්චි කරන්න ඕනේ. ඒ වගේම දල චාලක කුසලතා කියලා තියෙන්නේ විශාල මාංශපේශීන් චලනය කිරීමට දරුවාට තියෙන කුසලතාවය. ඒ කියන්නේ උඩ පැනීම, නැටීම, දිවීම හැම දෙයක්ම. කියන්නේ ලොකු මාංශපේශීන් පාවිච්චි කරන හැම ක්‍රියාකාරකමක්ම මේ යටතේ යනවා. අන්තිමට සමාජ සහ චිත්ත වේග සංවර්ධනය තමයි අන්තිම කොටස. මේකෙන් අපි බලන්නේ දරුවාට හැඟීම් තමන්ගේ හැඟීම් පාලනය කරන්න පුළුවන්ද? තව කෙනෙකුගේ හැඟීම් දරුවාට තේරෙනවද? දරුවාට හොඳ සමාජ සම්බන්ධතා තියාගන්න පුළුවන්ද? මේක අපේ සමාජයේ ගත්තොත් ගොඩාක් විට අපේ සමාජයේ ගොඩාක් අයට සමාජ චිත්ත වේග සංවර්ධනය ගොඩාක් අඩුයි. සමහර විට තව කෙනෙකුගේ හැඟීම් තේරුම් ගැනීමේ හැකියාව චුට්ටක් අඩුයි කියලා අපිට දැනෙන්න පුළුවන්. මේ වර්ධන ක්ෂේත්‍රයේ අඩුවීමක් තියෙන නිසා. So just to summarize, there are 4 domains of development, and the first domain, if I'm talking, would be language. So language divides into 2 sections, that's receptive and expressive. In receptive language, we speak about is a child able to understand what I'm saying? Are they able to understand my non-verbal cues or understand what I'm saying verbally? And the other part of it is what we call expressive language. Is the child able to express what they want to? Can they ask for something at the right time? Like at 1 year, a child should be able to speak at least in 1 word sentences. So is the child able to say food, or is the child able to say mama or dada or amma, tata? Are they able to express what they want to? And next is cognitive development. That's is a child able to solve certain able to problem solve, think creatively. And the next one is motor development, fine motor and gross motor skills. And finally, it's social and emotional development. So it is why this matters in development is because we have to, when we are playing with a child, it's important that we keep this in mind, to know which areas of development this activity is going to improve. අපි හැමතිස්සෙම දරුවෙක් එක්ක සෙල්ලම් කරනකොට මතක තියාගන්න ඕනේ මේ හතරෙන් අපි මොකද්ද දරුවාගේ දැන් දියුණු කරන්නේ මේ ක්‍රියාකාරකම තුලින්. ඒකේ අපි මතක තියාගන්න ඕනේ තව දෙයක් තමයි development is sequential. ඒ කියන්නේ වර්ධනයට sequence එකක් තියෙනවා. ඒ කියන්නේ දරුවෙක් ඉඳ ගන්නේ නැතුව නැගිටින්නේ නැහැ. ඉතින් දරුවෙක් නැගිටින්න නැති දරුවෙකුට ඇවිදින්න බෑ. ඉතින් මොනවා හරි වර්ධන ඌනතාවයක් බබෙකුට තිබුණොත් ඒ කියන්නේ එයාගේ පසු කාලීනව සමහර විට අපිට යම් දේවල් එයාට කරගන්න බැරි වෙයි. මොකද එයාට අර පොඩි කාලේදී යම් දේවල් බැරි වුණ නිසා. ඒ වගේම development is interconnected. ඒ කියන්නේ වර්ධන ක්ෂේත්‍ර, ඒ කියන්නේ අපි කතා කරපු කොටස් 4 අතර ලොකු සම්බන්ධතාවයක් තියෙනවා. දැන් කියමු දරුවෙකුට කතා කිරීමේ උන්නතාවයක් තියෙනවා නම්, ඒ කියන්නේ අවුරුදු 2 ළමෙක් තාමත් කතා කරන්නේ නැත්නම් එතකොට එයාට සමාජ සංනිවේදන සහ චිත්ත වේග කුසලතා
එයාගේ බලපාන්න පුළුවන්. මොකද එයාට එයාගේ යාළුවොත් එක්ක කතා කරගන්න බෑ. යාළුවොත් එක්ක කතා කරගන්න බැරි වුණාම එතකොට එයාට තියෙන social interaction සමාජ සම්බන්ධතා ගොඩාක් අඩු වෙනවා. ඒක නිසා එයා දන්නේ නැහැ තමන්ගේ වාරය එනකන් ඉන්න ඒ වගේ. ඉතින් ඒ කියන්නේ යම් කිසි වර්ධන ශාස්ත්‍රයක development එක අඩු නම් එතකොට ඒ අනිත් වර්ධන ශාස්ත්‍ර වලටත් බලපානවා. So if the development of a particular developmental domain is not meeting its required level, it has an impact on the other developmental domains of the child as well. So just go back into your childhood and think about how your childhood was, and in comparison, think about what your child's childhood is like or is going to be like. Then අපේ ළමා කාලය ගැන හිතන්න, ඔබගේ ළමා කාලය ගැන හිතන්න, ඒකට සාපේක්ෂව තමාගේ දරුවාගේ ළමා කාලය ගැන හිතන්න. ගොඩක් විට මේ අතර ගොඩක් වෙනසක් තියෙනවා. අපි ගොඩක් විට අපිට සෙල්ලම් කරන්න ගොඩක් වෙලාවක් තිබුණා. දැන් ඉන්න දරුවන්ට ගොඩක් ප්‍රෙෂර් එකක් තියෙනවා. පාඩම් කරන්න අනිත් ඇක්ටිවිටිස් වල යෙදෙන්න. ඉතින් සෙල්ලම් කරන්න තියෙන වෙලාව ගොඩක් අඩුයි. දැන් සෙල්ලම් කිරීම යනු ස්වේච්ඡාවෙන් කරන දෙයක්. ඒ කියන්නේ දරුවා තමන්ගේ උවමනාවෙන් කරන දෙයක්. අපි යාට මේක කරන්න නෑ, මේක කරන්න ඕනෙමයි කියලා එහෙම සෙල්ලමක් එහෙම කරන්න බෑ. දරුවා තමාගේ ආසාවට තමාගේ උවමනාවෙන්ම තමයි මේ වගේ ක්‍රියාවක යෙදෙන්න ඕනේ. ඒක විනෝදාත්මක අරමුණක් සඳහා තමයි කරන්නේ. දැන් අපි විද්‍යාත්මක ගවේෂණ වලින් හොයලා තියෙනවා දරුවෙකුගේ වර්ධනය අපි ප්‍රගුණ කරන්න නම්, වර්ධනය දියුණු කරන්න නම් දේවල් තුනක් වෙන්න ඕනේ. එකක් තමයි ප්‍රතිචාරාත්මක සම්බන්ධතා. අපි ඩොක්ටර් මනුරි කිව්වා වගේ responsive caregiving ඒ වගේ ප්‍රතිචාරාත්මක සම්බන්ධතා අපි වැඩි කරන්න ඕනේ. ඒ වගේම දරුවාගේ ජීවන කුසලතා අපි වැඩි කරන්න ඕනේ. අන්තිමට දරුවාගේ ආතතිය, පරිසරයේ තියෙන ආතතිය අඩු කරන්න ඕනේ. ඒ කියන්නේ පරිසරයේ ගොඩාක් ආරවුල් තියෙනවා නම්, පරිසරයේ හැමතිස්සෙම සද්ද ගොඩාක් තියෙනවා නම්, දරුවට නිදියන්න බැරි නම්, ඒ වගේ ආතතිය අපි ගොඩාක් අඩු කරන්න ඕනේ. ඒත් දැන් මේ තුනම එක වෙලයකට එක අවස්ථාවකදී අපිට ලබා දෙන්න පුළුවන් එක විදියක් තමයි සෙල්ලම් කිරීම. ඒ කියන්නේ සෙල්ලම් කිරීම තුළින් අපිට දරුවෙකුට ප්‍රතිචාරාත්මක සම්බන්ධතා දෙන්නත් පුළුවන්, දරුවෙකුගේ මානසික ආතතිය අඩු කරන්නත් පුළුවන්, ඒ වගේම දරුවාගේ කුසලතාත් නංවන්න පුළුවන්. ඒ තුනම අපිට කරන්න පුළුවන් සෙල්ලම් කිරීම තුළින්. So through play we are able to improve. So according to research has shown that if you have responsive parenting or caregiving, at the same time, if the child is not under stress and the child is in an environment where his skills are being improved, then we can reach optimum child development. So play is a package with all these three in it, all in one go. අපි දැන් සෙල්ලමක් තුලින් ලැබෙන ප්‍රතිලාභ ගැන චුට්ටක් කතා කරමු. දැන් අපි උදාහරණයක් වශයෙන් ගමු මේ අයියයි මේ නංගි බට්ට පනිනවා කියලා. දැන් ඒ දෙන්න බට්ට පනිනකොට අපි අනිවාර්යයෙන්ම අපිට හිතන්න පුළුවන් දල චාලකවල අපිට දකිනවා දල චාලකවල වර්ධනයක් ඇති වෙන්න පුළුවන්. මොකද ඒගොල්ලෝ පනිනවා. ඒ වගේම දැන් අනිත් වර්ධන ශේෂ්ත්‍රවලත් යම් කුසලතා නැංවෙනවා ඒ වගේ සෙල්ලමක් කරද්දී. ඒ කියන්නේ නංගි ඉන්න ඕනේ අයියාගේ වාරේ එනකම්. දැන් අයියාගේ වාරේ එනකම් නංගි ඉවසීමෙන් ඉන්න ඕනේ. එයා එතකොට ඉගෙන ගන්නවා තමන්ගේ වාරයක් එනකම් ඉන්න. ඒක එතකොට අපි කියන්නේ සමාජ සහ චිත්ත වේග කුසලතා දරුවාගේ නැංවෙනවා. ඒ වගේම නංගි අයියයි අතර කතා බහ ඇති වෙනවා. එතකොට language development නැත්නම් භාෂාමය කුසලතාත් වර්ධනය වෙනවා.
ඒ වගේම නංගි නැත්නම් අයියා හිතන්න ඕනේ දැන් මම දෙකේ එකේ පනින්න නැතුව මම දෙකේ පනින්න ඕනේ මම කොහොමද ඒක කරන්නේ එතකොට සංජානන හැකියාවනුත් වැඩි වෙනවා ඒ කියන්නේ cognitive development දරුවෙකුගේ ප්‍රශ්න විසඳීමට තියෙන හැකියාවනුත් වැඩි වෙනවා දැන් අපිට ගොඩාක් තියෙන ප්‍රශ්නයක් තමයි ළමයි ටීවී බලන එක අපි ඒකට සාපේක්ෂව දැන් කියමු තව ළමෙක් එයා ළමයි දෙන්නෙක් සෙල්ලම් කරනවා කියලා එකට කොළ ටිකක් දාලා බේසමකට වතුර දාලා ඒගොල්ලෝ මොනවා හරි සෙල්ලමක් කරනවා අපි බලමු මේ දෙක අතර තියෙන වෙනස දැන් වාදන ශාස්ත්‍රය දිහා බැලුවාම දැන් ළමයි ටීවී එකක් දිහා බැලුවාම ගොඩාක් විට සංජානන කුසලතා වැඩි වෙන්නේ නැහැ. දරුවෙක් දෙයක් දිහා බලනවා ඒත් එයා මුකුත් කරන්නේ නැහැ. එයා බලනවා විතරයි. ඒ වගේම මේ බබා එක තැන ඉන්නේ එයාගේ චාලක කුසලතා එකක්වත් පාවිච්චි වෙන්නේ නැහැ. ඒ වගේම දරුවා සංනිවේදනය කරන්නෙත් නැහැ. දරුවා සමහර විට තව කෙනෙක් කතා කරනවා ඇහෙන්න පුළුවන් ඔව් ඒත් එයා කොහොමද සංනිවේදනය කරන්නේ භාෂා ප්‍රකාශනය එතනින් ඇති වෙන්නේ නැහැ ඒ වගේම සමාජය හා චිත්ත වේග කුසලතාවත් ඇති වෙන්නේ නැහැ ඒකට සාපේක්ෂව අපි මේ අනිත් මේ මෙසි play with siblings කියලා ඒක බැලුවොත් ඒ පින්තූරය දිහා බැලුවොත් එතකොට දරුවන් ඒ එකම බේසම පාවිච්චි කරලා ඒගොල්ලෝ ඒ එකම ක්‍රියාකාරකමේ යෙදෙනවා. එතකොට ඒගොල්ලෝ බෙදා ගන්න ඉගෙන ගන්නවා, වාර ගන්න ඉගෙන ගන්නවා. එතකොට ඒගොල්ලන්ට එක ටෙක්ස්චර්ස් පාවිච්චි වෙනවා. ඒගොල්ලන්ගේ අතට දැනෙනවා. එතකොට චාලක කුසලතාවත් ඇති වෙනවා. ඒ වගේම ඒගොල්ලෝ දැනගන්නවා කොළ වලට වතුර දැම්මාම ඒවා චූටි වෙනවා, ඒවා පොඩි වෙනවා, ඒවා ඉරෙනවා. ඒ වගේ දේවල් ඒගොල්ලෝ ඉගෙන ගන්නවා. ඉතින් අයියයි නැත්නම් ඒ දෙන්න අතර කතා බහක් ඇති වෙනවා. ඉතින් අපි මේ දෙක දිහා බැලුවොත් අනිවාර්යයෙන්ම ගොඩාක් සංවර්ධනයක් වෙන්නේ මේ දකුණු අත පැත්තේ තියෙන පින්තූරේ මේ දරුවා දෙන්නෙක් පාවිච්චි කරන ක්‍රියාකාරකම්. දැන් කියමු එක දරුවෙක් ඉන්නවා කියලා ඒත් අනිවාර්යයෙන්ම දරුවෙකුට මේ වගේ ක්‍රියාකාරකමෙන් කමක් එක්ක ලැබෙන කුසලතාවය වැඩි ටීවී බලනවට වඩා. මේකත් ඒ හා සමානයි. එළියේ සෙල්ලම් කරනවා නම් බබා එයාට ගොඩක් දේවල් ඉගෙන ගන්න පුළුවන්. එයා ටැබ් එකක් පාවිච්චි කරනවා නම් ඔව් සමහර විට සින්දුවක් ඉගෙන ගන්න පුළුවන්. ඒත් සමහර විට බොතම් ඒ කියන්නේ ෆයින් මෝටර් ඩෙවලොප් වෙන්න ඉඩ තියෙනවා. ඒත් ඒක ඒ කියන්නේ සෙල්ලම ඒ කියන්නේ ටීවී එක තිරයක් ටැබ් එකක් ෆෝන් එකක් කම්පියුටර් එකක් සෙල්ලමකට ආදේශ කරන්න බැරි දෙයක් අනිවාර්යෙන්ම. හරි සෙල්ලම් වල විවිධ වර්ග තියෙනවා මවා ගැනීමේ සෙල්ලම් තියෙනවා so this is sorry just go back this is just an example to show how much of development can actually happen when children are playing as opposed to in front of a screen or in front of a TV. So you can see if children are playing outdoors, they are obviously going to be communicating with each other. They are going to be, so that improves their language skills. They're going to be talking to each other, taking turns. They're going to be sharing the same bucket or the same truck. So they will learn to, so their social emotional skills will improve. Then they will be carrying things. Then that will, then their motor skills will improve, and they will be problem solving and learning and trying to figure out which pail carries more water, so things like that, and they will learn to, so their cognitive skills will also improve. So the point of this slide is to show the difference between watching TV and doing other play activities, because you can because many parents tend to be giving lots of screen time, but it is not a substitute for playtime.
imaginative play මවා ගැනීමේ සෙල්ලම් තියෙනවා. ඒ වගේම අනෙක් අය සමග කරන සෙල්ලම් තියෙනවා. ඒ වගේම constructive play කියලා තියෙනවා. ඒ කියන්නේ මොන හරි දෙයක් හදන්න ඉගෙන ගන්න සෙල්ලම්. ඒ වගේම exploratory play. ඒ කියන්නේ ළමයි යම් දේවල් අල්ලලා පොඩි කරලා ඒකේ සුවඳ බලලා ඉගෙන ගන්න සෙල්ලම්. ගොඩාක් විට ළමයින්ට කන වෙලාවේදී ගොඩාක් ළමයි එක දේවල් ඒ කියන්නේ ඒ දෙන කැම જાති අල්ලනවා. ඒක කමන්නේ ඒකට ඉඩ දෙන්න. ඒක ළමයා ඒක දකින පළවෙනි පාර. ඉතින් එයාට බලන්න ඕනේ මේ මොකද්ද මේක මෙහෙම ඇල්ලුවම මොකද්ද වෙන්නේ. ඉතින් ඒ වගේ අවස්ථාවක් ළමයින්ට දෙන්න. එතකොට ඒකත් දරුවෙකුට යම්කිසි සෙල්ලමක්. හරිද? ඒ වගේම නීති රීති සහිත ඇති සෙල්ලම් තියෙනවා. ඒ කියන්නේ වට පනින වගේ මම කිව්වා. ක්‍රිකට් ගහන එක නීති රීති සෙල්ලම් සහ ස්වාධීනව සෙල්ලම් කිරීම. මම චුට්ටක් කතා කරන්නම් imaginative play මවා ගැන සෙල්ලම් කිරීම ගැන. දැන් ගොඩක් විට මාස 18 සහ මාස 24 අතර ළමයි යම් කිසි දෙයක් වෙනවා වගේ මවාගෙන ඒගොල්ලෝ සෙල්ලම් කරනවා. මේ වීඩියෝ එකේ වගේ. ඉතින් ඒගොල්ලෝ ෆෝන් එකෙන් කතා කරන්න පුළුවන් මේකේ වගේ නැත්නම් ඒගොල්ලෝ shoes දාලා ඔෆිස් යන්න handbag එක අරන් ඔෆිස් යන්න පටන් ගන්න පුළුවන්. නැත්නම් මේ තාත්තිලා අම්මිලා වගේ උයන්න පටන් ගන්න පුළුවන්. ඉතින් that's called pretend play or imaginative play. ඒක මේ වයසට ගොඩක් හොඳයි බබාලා කරනවා නම් ඒක කරන්න ඕනේ skill එකක්. ඒක මේ වයසේදී තියෙන්න ඕනේ කුසලතාවයක්. ඒත් අපි මාස 24 සහ 36 ගත්තොත් මෙතන ඒගොල්ලෝගේ සෙල්ලමේ චූටි සංකීර්ණ භාවයක් අපිට පේන්න පුළුවන්. ඒ කියන්නේ සංකේතාත්මක සෙල්ලම් ඇති වෙනවා. කියමු දරුවෙක් පෑනක් පාවිච්චි කරන්න පුළුවන් හැන්දක් වෙනුවට. ෆෝන් එකක් වෙනුවට ඒගොල්ලෝ කෙහෙල් ගෙඩියක් පාවිච්චි කරන්න පුළුවන්. තොප්පියක් වෙනුවට ඒගොල්ලෝ සෝස්පැන් එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ සංකේතාත්මක සෙල්ලම් ඒක ගොඩාක් බලපානවා දරුවෙකුගේ ඉදිරි අනාගතයට සහ ඉගෙනීමේ කටයුතු වලට. දැන් අපි ගත්තොත් අයන්න කියලා ඒ අකුර ඒක සංකේතයක්. ඒ ආ කියලා සද්දෙට තියෙන සංකේතයක්. එතකොට දරුවෙක් ඉගෙන ගත්තොත් මට තොප්පිය වෙනුවට මට සෝස්පැන් එකක් පාවිච්චි කරන්න පුළුවන් කියලා. එතකොට එයා දන්නවා මේක තමයි සංකේතයක් කියලා කියන්නේ. ඉතින් මේ දරුවාගේ ඉදිරි අනාගතයට මේවා ගොඩාක් බලපානවා. ඒකයි ගොඩාක් විට අනිත් රටවල් වල අපේ රටේ ගොඩාක් විට නොවුනත් පෙර පාසල් වල ගොඩාක් විට කෙරෙන්නේ සෙල්ලම් කිරීම පමණයි. සෙල්ලම් කිරීම සහ පොත් ස්ටෝරි රීඩින් වගේ දේවල් වෙනවා. ඒත් මොකද ඒ මූලික අඩිතාලම මේ වාස තුල තමයි ඇති වෙන්නේ. අනිත් එක තමයි ඉන්ඩිපෙන්ඩන්ට් ප්ලේ ස්වාධීනව දරුවෙක් සෙල්ලම් කිරීම. මේක හරිම අවශ්‍ය දෙයක්. ඩොක්ටර් මනුරි කිව්වා වගේ ඔව් අම්මලා අවධානය අම්මලා තාත්තිලා නැත්නම් ආච්චි සීයා ඔක්කොමලා අවධානය දෙන්න ඕනේ දරුවාට. ඒත් ඇතැම් අවස්ථාවලදී අපි දකිනවා දරුවෙක් හොඳටම ඒ කියන්නේ එයා තනියෙන් සෙල්ලම් කරනවා. එයා යම් දේවල් නිර්මාණ කරනවා. එයා තනියම ගැටලු විසඳනවා කියලා අපිට දකින්න පුළුවන්. මේ වගේ දේවල් වලට ඉඩ දෙන්න ගොඩාක් වෙලාවක් නෙමෙයි. කියන්නේ like මුළු දවසම නෙමෙයි. ඒත් කියමු
දරුවෙක් එහෙම සෙල්ලම් කරනවා නම් කියමු පැය භාගයක් නැත්නම් මිනිත්තු 20ක් වගේ දරුවාට තනියෙන් සෙල්ලම් කරන්න අවස්ථාව දෙන්න. මේක එකක් තියෙන. එතකොට දෙමාපියන්ට චුට්ටක් සහනයක් ලැබෙනවා තමන්ගේ වැඩක් පොඩ්ඩක් කරන්න. ඒත් අනිත් එක තමයි දරුවාගේ අර ස්වාධීනභාවය අපි චුට්ටක් වැඩි කරනවා. දරුවාට හිතනවා මට යම් දෙයක් තනියෙන් කරන්න පුළුවන්, මට තනියෙන් ඉන්න පුළුවන්, මට තනියෙන් මේක හදන්න පුළුවන් කියලා ඒ පණිවිඩය දරුවන්ට යනවා. ඉතින් independent play, so if I'm to go back, I spoke about imaginary play and independent play. So imaginary play is a very important play milestone. And after a while, after 24 months, you would see that they are engaging in what you call symbolic play. They will use a pen for a spoon, okay? So this is very important, and it's an important foundation for the academic achievement of children. And because here the children learn to understand what symbols are. Okay, so it's a very, very important skill, and we must encourage it as much as possible. So next, I spoke about independent play. Children tend to sometimes want to play on their own, and we must encourage playing on their own. But when they're playing on their own, it's important that we're near them. So we are around them, so that if they ever call us, that we can always go to them. එතකොට ඒගොල්ලන් ස්වාධීනව සෙල්ලම් කරනකොට අපි ඒ ඒරියා එකේ හිටියොත් ගොඩක් ඒරියා එකේ ඉන්න ඕනේ. එතකොට දරුවා යම්කිසි අවස්ථාවකදී අපිට කතා කරොත් එතකොට අපිට යන්න පුළුවන්. එතකොට දරුවාට ආරක්ෂිත බවක් එතනින් දැනෙනවා. මොනවා වුණත් අම්මා නැත්නම් තාත්තා නැත්නම් ආච්චි නැත්නම් සීයා මා ගාව ඉන්නවා කියලා. දැන් මම චුට්ටක් අදහස් වගේක් දෙන්නම් දරුවත් එක සෙල්ලම් කරනකොට එකෙක් වයස් මට්ටමට මොන වගේ සෙල්ලම්ද කරන්න පුළුවන් කියලා. පොඩි ළමයින්ට මේ වගේ පාට මොබයිල්ස් පාට ඒ කියන්නේ ස්ට්‍රින්ග්ස් වල තියෙන එක ටොයිස් දෙන්න පුළුවන්. දරුවෝ හරි කැමති, මේ වයස දරුවෝ හරි කැමති ඒ වගේ දේවල් බලන්න. ඒ වගේ දේවල් කොහොමද එහා මෙහා යන්නේ කියලා බලන්න ඒගොල්ලෝ හරි කැමති. ඒ වගේම දරුවාට හැමතිස්සෙම කතා කරන්න. ගොඩක් විට දැන් පොඩි ළමෙක් අපිට කතා කරන්න නැති නිසා සමහරක් දෙමාපියන් ඒගොල්ලන්ට කතා කරන්නේ නැහැ. ඒක එතන චුටි ප්‍රශ්නයක් තියෙනවා. අපි කතා කරුවොත් විතරයි දරුවාට තේරෙන්නේ භාෂාව තියෙන්නේ මේකට කියලා. ඉතින් හැමතිස්සෙම දරුවත් එක කතා කරන්න කියමු. දරුවාගේ නැපි එක දානවා නම් කියන ඔන්න අපි දැන් නැපි එක දාන්න යනවා. ඔන්න දැන් අපි පින් එක දානවා. ඒ වගේ කතා කරන්න. එතකොට දරුවාට තේරෙනවා අම්මා මට කතා කරන්න. මේ තමයි අම්මගේ කටහඬ. මේ තමයි ආච්චිගේ කටහඬ. එයාට තේරෙනවා. කිරි දෙන්න පරක්කු වෙනවා නම් කියන්න චුට්ටක් ඉන්න පොඩ්ඩක් ඉන්න අම්මි කිරි දෙනවා. එයාට හොඳට කතා කරන්න. ඒ කියන්නේ දරුවාට කතා කරන්න බැරි නිසා එයාට කතා නොකර ඉන්න එපා. තව එකක් තමයි මේ වයසේදී දරුවන්ට ඒ කියන්නේ ටමි ටයිම් දෙන්න. ඒ කියන්නේ එයාගේ බඩ උඩ බබාව තියන්න. ඒ වගේම වෙනස් දේවල් බබාට පෙන්වන්න. ඒ කියන්නේ එයාව ටමි ටයිම් තිබ්බාම එයාට ලෝකෙ පේන්නේ එක විදියකට. එයාව පිටිපස්සේ එයාගේ ප්‍රෝන් විදියට තිබ්බාම නැත්නම් එයාගේ ස්පයින් එක උඩ තිබ්බාම එයා ලෝකෙ දකින්නේ වෙන විදියකට. ඒ වගේ බබා ඉන්න ඉරියව් වෙනස් කරන්න. එතකොට එයාට ලැබෙන උත්තේජනය වැඩි වෙනවා. ඒ වගේම මේ වයසේ දරුවන් හරි කැමති දේවල් කටට දාන්න. ඉතින් ඒක ලෑස්ති කියන්නේ දෙන දේවල් පිරිසිදුව තියන්න, ස්පෙෂලි මේ වගේ කාලයක ගොඩක් පිරිසිදුව තියන්න. ඒක සාමාන්‍යයි. දරුවාගේ කට හරිම සෙන්සිටිව් මේ කාලෙදී. ඒක නිසා තමයි ඒගොල්ලෝ හැම දෙයක්ම කටට දාන්නේ. ඒකට අවස්ථාව දෙන්න. ඒ කියන්නේ කටට දාන්න පුළුවන් දේවල් විතරක් දරුවාට දෙන්න.
මේ අනික serve and return Dr. Manuri කිව්වා වගේ serve and return ගැන අපි කතා කරා මේ පොඩි වීඩියෝ එකක් serve and return කරන්නේ කොහොමද කියලා චූටි බබෙක් එක්ක. Talking with your baby even before they can use actual words is an important way you can help them learn and develop language. It's a lot like tennis. The conversation should bounce back and forth. To begin, make eye contact and serve up an open-ended question. How are you feeling today? Then wait for a return. It might take a few seconds, so don't jump in too soon. Give them your attention and stay ready. Sorry. දැන් ඒක ඉස්සෙල්ලා අම්මා අහනවා ඔයාට කොහොමද අද how you feeling today කියලා අම්මා අහනවා ඊට පස්සේ බබා උත්තර දෙනකන් අම්මා ඉන්නවා ගොඩාක් විට අපි කියන්නේ තප්පර 15ක් වගේ ඉන්න දරුවෙක් ආයි අපිට රිටර්න් එකක් දෙනකන් ඒ කියන්නේ ආයි අපිට sannivedanaya කරනකන් හිනාවක් දෙනකන් නැත්නම් සද්දයක් දෙනකන් තප්පර 15ක් වගේ ඉන්න යාට කාලයක් දෙන්න යාට රෙස්පොන්ඩ් කරන්න Then wait for a return. It might take a few seconds, so don't jump in too soon. Give them your attention and stay ready. Now just keep the back and forth rally going. Happy? Excited? Your baby might respond with a sound, a gesture, or even a smile. Yeah, me too. We're gonna have a good day today. It doesn't have to be a long match. A few games every day can make a big difference. Just find the right time and serve up some conversation. What do you want to have for dinner? Great return, Mama. Good shot, baby. Way to wait for it, Mom. Now serve it back. Yeah, I think peas are a great idea. Back and forth. There you go. එහෙම තමයි පොඩි ළමෙක් එක්ක අපි serve and return දෙයක් කරන්නේ මොකද ඔයගොල්ලන්ට හිතන්න පුළුවන් එයා පොඩි ළමෙක් අපි කොහොමද serve and return කරන්නේ ඒත් එහෙම තමයි චූටි බබෙක් එක්ක අපි serve and return practice එක කරන්නේ so these are some of the ideas that we can do for 0 to 6 month children we can show them have different mobiles have a lot of colored toys make sure that we speak to them. It's very important to speak to the children often because children don't talk to us, we don't talk to them, but actually it's very important that we speak to them at every possible time we can because the more words they'll hear, the higher the development is. It's also important to put the children in different positions, so they can be on their back, they can be on their tummy, on someone's lap, because they see the world in different angles then. And also, of course, children explore the world through their mouth. So make sure you give things that are okay for them to put into their mouth and they're clean, especially in a time like this. And it is completely natural for children to mouth things at this time because their mouth is very high on its senses. And of course, the serve and return video, which I'm sure you understood. Next 7 to 12 months, you can do things like peekaboo, give a lot of space for the children to crawl and give a lot of different textures they can crawl on. Give a mirror, give a mirror to the kids or play with mirrors. Kids at this age are able to understand, oh, that's me. Okay, all right. Okay, I look like that and Amma looks like that. So, and also give cause and effect toys. So when you press something jumps up, or even when you let the child understand the impact of cause and effect, like if you push something, it'll drop. So if something falls off, then you can tell them, වැටුණා නේද? බබා තල්ලු කරා ඒක වැටුණා. Okay, so it's important that they understand that. ඉතින් මේ වයසේදී peekaboo වගේ සෙල්ලම් කරන්න පුළුවන්. අපේ රටේ ගොඩාක් කරනවා මොට්ටු ඒ වගේ සෙල්ලම් කරන්න පුළුවන්. අනික දරුවා මේ crawl කරන නිසා එයාට ඉඩ දෙන්න ඒක කරන්න. ඒ වගේම mirror එකක් ලබා දෙන්න ඒගොල්ලෝ හරි කැමති mirrors එක්ක මේ වයසේදී සෙල්ලම් කරන්න මේ වයසේදී දැන් අවුරුද්දක් පැනනට පස්සේ අවුරුදු 3 වෙනකන් දරුවාට කියවන්න මේක හරිම අවශ්‍ය දෙයක් පොඩි කාලේ ඉඳන්
මාස 3 ඉඳන් දරුවට ඒ කියන්නේ දරුවට කියවන්න පුළුවන් පොඩි කාලේ ඉඳන්ම දරුවාට එතනින් ලැබෙන ස්කිල් එක ගැන අපි තව චුට්ටක් කතා කරමු මේකෙන් පස්සේ දරුවාට ගොඩාක් අවස්ථාවක් දෙන්න ඒ කියන්නේ එයා කැමති සෙල්ලම් බඩුත් එක්ක කාලය ගත කරන්න එයාට මාකර්ස් වගේ දේවල් දෙන්න එතකොට එයාට ස්ක්‍රිබ්ලින් කරන්න පටන් ගන්න පුළුවන් දැන් දරුවන්ට පොත් කියවන්න පුළුවන් ඒ වගේම ඒ පොත්වල ඇතිවන දේවල් ගැන කතා කරන්න පුළුවන් මේ අවස්ථාව මේ වයස වෙනකොට කවදාවත් දරුවෙක් පොත් කියවන්න පොඩි වැඩි කියලා හිතන්න එපා. ඒ කියන්නේ අපි හරි එයාගේ වයසට අදාළ පොතක් තෝරන්න ඕනේ. ඒක ඇත්ත. ඒ දරුවෙකුට කතාවක් අහන් ඉන්න පුළුවන් වෙන්න ඕනේ. අනික අපි එහෙම ඒ ක්‍රියාකාරකම් වල යෙදෙනකොට තව දරුවාගේ අවධානය වැඩි වෙනවා. දරුවාගේ අවධානය වැඩි වුණාම එතකොට එයාට ඉස්කෝලේකට ගියාම එයාට ඒ පාසලේදී ගුරුතුමිය දෙන ක්‍රියාකාරකම් වලට දෙන්න පුළුවන් අවධානයත් වැඩි වෙනවා. ඒක නිසා පොඩි කාලේ ඉඳන්ම අවධානය දරුවාගේ නංවන්න බලන්න. අවුරුදු 4 ඉඳන් 6ට ගොඩාක් අනිත් ළමයි එක්ක සෙල්ලම් කරන්න දරුවට අවස්ථාව දෙන්න. මේ වගේ කොවිඩ් කාලයක චුට්ටක් අමාරුයි මන් දන්නවා ඒ වගේ දෙයක් කරන්න බලන්න අහල පහල ළමයි චුට්ටක් ඉන්නවා නම් ඒගොල්ලොන් එක්ක සෙල්ලම් කරන්න බබාට අවස්ථාව දෙන්න බබාට සින්දු කියන්න නටන්න බබාට පොතක් කියවලා දැන් යාගෙන් අහන්න පුළුවන් මොකද්ද වුනේ මොකද්ද මේ කතාවේ වුනේ ඒ වගේ ප්‍රශ්න දරුවාගෙන් අහන්න පුළුවන් දරුවාව එදිනෙදා දේවල් වලට එකතු කරගන්න පුළුවන් ඒ වගේම දරුවාට තමාගේ දේවල් මවාගෙන සෙල්ලම් කිරීමට හොඳ කාලයක් දෙන්න. දැන් මම කතා කරන්නේ මොන වගේ දේවල්ද කරන්න පුළුවන් දරුවෙකුගේ සෙල්ලම තව චුට්ටක් වැඩි කරගන්න. ඒ වගේම සෙල්ලම තුලින් වර්ධනය වැඩි කරගන්නේ කොහොමද කියලා. එකක් තියෙන්නේ අපි දැන් කතා කරා serve and return එක ගැන කාලය අඩු නිසා මම මේ වීඩියෝ එක ප්ලේ කරන්නේ නැහැ. ඒත් අපි දන්නවා දරුවෙක් යම්කිසි ඉංගියක් අපිට දුන්නොත් අපිට කතා කරොත් මොන හරි කාක්කෙක් පෙන්නුවොත් ඒකට අපි කියන්නේ මොකද්ද කාක්කා නේද? කාක්කා කොහෙද යන්නේ? ඒ වගේ අපි එයාට තව serve එකක් දෙන්න ඕනේ. ඒත් දරුවා ආයේ අපිට මොන හරි දෙයක් කියනවා. ඉතින් serve and return concept එක ගොඩාක් අවශ්‍යයි සෙල්ලම් කරනකොට ඊළඟට දැන් මේ වීඩියෝ එක අපි චුට්ටක් බලමු. So it's not 2. දැන් මේ preschool එකක ළමයි කීප දෙනෙක් ඒගොල්ලෝගේ preschool teacherට මොන හරි දෙයක් හදලා දෙනවා. That is very good. Oh, and you made some too? I made some too. You made chocolate, so it's not hot. This is very good. Would you like some, Ada? I love chocolate. Thank you. හරි දැන් මේ වගේ අවස්ථාවකදී දැන් ඒ ටීචර් ඉස්සෙල්ලා එයා කිව්වා ඔයා චොක්ලට් හදලා නේද මේක හරිම රහයි ඒ වගේ එයා එන්කරේජ් කරා දරුවාගේ ක්‍රියේටිවිටි ඒ කියන්නේ දරුවාගේ නිර්මාණශීලී භාවය වැඩි කරන්න එයා තව චුට්ටක් බබාට කිව්වා මේක හරි රහයි මම හරි කැමති චොක්ලට් කන්න ඒ වගේ එතකොට හැමතිස්සෙම දරුවාට එහෙම එන්කරේජ් කරන්න දරුවා එයාගේ හිතේ තියෙන දෙයක් එහෙම මවලා කිව්වම එයා කිව්වොත් එයා තේකට ලුණු දැම්මා කියලා එතකොට කියන ඒක තමයි මට තේරෙනවා මේකේ ලුණු තියෙනවා කියලා ඒත් ලුණු දාන්න හොඳ නෑ ඒ වගේ දේවල් කියන්න අවශ්‍ය නෑ මොකද දරුවා එයාගේ නිර්මාණශීලී භාවය එතනින් එයා ටෙස්ට් කරන නිසා අනික avoid discouraging expectation ඒ කියන්නේ ගොඩාක් විට අපේ රැක බලා ගන්න කරන දෙයක් තමයි එපා ඒක අල්ලන්න එපා එහෙම කරන්න එපා මේක ඔතනින් බහින්න හැම දෙයක්ම ගොඩාක් විට ඍණාත්මකව අපි කියනවා කියලා අපිට දැනෙනවා ඒක චුට්ටක් මේ අපි වෙනස් කරොත් හොඳයි ඒ කියන්නේ දරුවෙක්
යම් කිසි දෙයක් පෙන්නුවොත් නැත්නම් යම් කිසි කියමු දරුවෙක් පස් අල්ලනවා කියලා වැලි අල්ලනවා කියලා එතකොට ඔව් ඒක ප්‍රශ්නයක් තමයි දැන් කියමු කොයි හරි ගිහිල්ලා දරුවෙක් වැලි අල්ලනවා කියලා ඒතර දරුවාට ඒ අවස්ථාවේදී අපිට සෙල්ලම් කිරීමට අවස්ථාවක් දෙන්න පුළුවන් නම් ඒක ගොඩාක් හොඳයි මොකද නෑ එපා බෑ ඒ වගේ වචන තුලින් අපි ළමයින්ගේ නිර්මාණාත්මකභාවය සහ ළමයාගේ වර්ධනයට අපි හානි කරනවා සමහර අවස්ථාවලදී ඔව් ළමයින්ට බෑ දැන් කරන්න බෑ ඒ වගේ දේවල් කියන්න ඕනේ මේ ඒ වගේ දේවල් කියන්න ඕනේ ඒක ප්‍රශ්නයක් නැහැ ඒත් හැම අවස්ථාවකදීම කියමු දරුවෙක් වැලි අල්ලනවා නැත්නම් වතුර අල්ලනවා ඒ හැම අවස්ථාවෙදීම අපි කියනවා නම් නැහැ ඒක කරන්න එපා දැන් කරන්න එපා මෙතන ඉඳගෙන ඉන්න එතකොට ඒක දරුවාගේ සංවර්ධනයට හානි වෙන දෙයක් ඒ වගේම දරුවාගේ toys සෙල්ලම් බඩු මාරු කරන්න. ඒ කියන්නේ ගොඩක් සෙල්ලම් බඩු තියෙනවා නම් එක දෙකට බෙදලා එකක් කබඩ් එකේ දාලා අනිත් සෙල්ලම් බඩු එක බබා සෙල්ලම් කරාට පස්සේ කියන්නේ සති දෙකක් තුනක් ගියාට පස්සේ ආයි කබඩ් එකේ තියෙන එක දාලා එළියේ තියෙන එක ආයි කබඩ් එකේ දාන්න. එතකොට දරුවාට ඒ කියන්නේ අලුත් සෙල්ලම් බඩු අලුත් වගේ දැනෙනවා. එතකොට එයා තව ටිකක් සෙල්ලම් කරන්න ඉඩ තියෙනවා. අනික ගොඩාක් විට පොඩි කාලෙදී අපි ඒගොල්ලන්ට මම කිව්වේ සිම්බොලික් ප්ලේ කියන්නේ තව දෙයක් තව යම් කිසි දෙයක් මේක කිව්වා වගේ සංකේතාත්මක විදියට සෙල්ලම් කරන්න අපි ඉඩ දෙන්න ඕනේ. දැන් ගොඩාක් ෂොප් වල ටොයි ෂොප්ස් වල තියෙන ටොයි සෙට්ස් වල හැම දෙයක්ම තියෙනවා. ඒ කියන්නේ එළවලු තියෙනවා, පළතුරු තියෙනවා, කපන දේ තියෙනවා, කුකර් එක තියෙනවා, හැම දෙයක්ම තියෙනවා. ඒතකොට දරුවාට සංකේතාත්මක විදියට සෙල්ලම් කරන්න අපි අවස්ථාවක් දෙන්නේ නැහැ. මොකද හැම දෙයක්ම තියෙනවා එතන. ගෙදර පාවිච්චි කරන එදිනෙදා ජීවිතේ පාවිච්චි කරන දේවල් ලබා දෙන්න ස්පෙෂලි අවුරුදු 2ට පස්සේ මොකද එතකොට ඒගොල්ලෝ ඉගෙන ගන්නවා මට මේක මේ වෙනුවට පාවිච්චි කරන්න පුළුවන්. මට මේ සෝස් පෑන් එක මේ විදිහට පාවිච්චි කරන්න පුළුවන්. මට මේ බොක්ස් එක ගෙදරක් හැටියට පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේ. ඉතින් අපි දරුවාට හැමතිස්සෙම හැම ටොයි එකක්ම දෙන්න අවශ්‍ය නැහැ. ගෙදර එදිනෙදා දේවල් දුන්නොත් මං හිතන්නේ දරුවාගේ සංවර්ධනයක තව චුට්ටක් වැඩි වෙනවා කියලා. ඒ වගේම සෙල්ලම් කිරීමට කාලයක් වෙන් කරන්න ඒ කියන්නේ ගොඩාක් කාර්ය බහුල ජීවිතයක් නම් ඕගොල්ලෝ ගත කරන්නේ දරුවාට සෙල්ලම් කිරීමට කාලයක් වෙන් කරන්න එයාට කම්මැලි වෙන්න ඉඩ දෙන්න. ඒ කියන්නේ කම්මැලි වුණොත් තමයි අපි යම් කිසි දෙයක් අරගෙන කරන්න පටන් ගන්න. ඉතින් කම්මැලි වෙන්න ඉඩ දෙන්න හැමතිස්සෙම මුළු දවසම පැක් කරන්න එපා. අර ටයිම් ටේබල් එකක් වගේ එතකොට දරුවා ඉගෙන ගන්න මට කම්මැලි වෙච්ච වෙලාවට මට මොකද්ද කරන්න පුළුවන් කියලා එයා කවදාවත් ඉගෙන ගන්න නැහැ. ඒ කියන්නේ be realistic. අපි දැන් පැය දෙකක් කුස්සියේ වැඩ කරනවා නම් දරුවා ඒ වෙලාවේ අපිට කියන්න බෑ දරුවාට එහෙමම ඒ කියන්නේ මොකක්වත් නොකර ඉන්න. අපි මොනවා හරි ක්‍රියාකාරකමක් සෙල්ලමක් අපි දෙන්න ඕනේ දරුවාට ඒ අවස්ථාවේදී අපි වැඩ කරන ගමන් කරන්න. ඒත් දරුවා ඒ වෙලාවේ කම්මැලි වෙන්න පුළුවන්. මොකද පැය දෙකක් දරුවෙක් තනියෙන් ඉන්නේ නැහැ අනිවාර්යයෙන්ම. තිර පෙන්නන් ඩොක්ටර් මානුරි කිව්වා වගේ තිර පෙන්නන එක ගොඩක් අඩු කරන්න අවුරුදු 2ට අඩු ළමයින්ට පෙන්නන්නම එපා කියලා තමයි කියලා තියෙන්නේ. දරුවා තනියෙන්ම දරුවා යම් කිසි සෙල්ලමක් කරාම නැත්නම් තනියම සෙල්ලම් කරාම ප්‍රශංසා කරන්න සමාජ කුසලතා වැඩි කරන්න උත්සාහ කරන්න හැම සෙල්ලමක බලන්න වාරයක් එනකන් ඉන්න පුළුවන්ද දරුවාට දේවල් බෙදා ගන්න පුළුවන්ද ඒ ගොඩක් සාමූහිකව කරන සෙල්ලම් වලින් අපි ගොඩාක් අවධානයක් දෙන්න ඕනේ ඒ දෙකට මොකද දරුවෙකුට වාරයක් ඉන්නකන් ඉන්න පුළුවන් නම් එයාට ප්‍රී ස්කූල් එකේදී අපි ලොකු ස්කිල් එකක් දෙනවා එයාගේ යාළුවොත් එක්ක ඉන්ටරැක්ට් කරන්න පුළුවන් ස්කිල් එකක් දැන් ගොඩාක් විට දරුවාට ඉවසීම වගේ දෙයක් නැත්නම් එයාට පාසලේදී පෙර පාසලේදී යම්
හැසිරීමේ අපහසුතා අපිට පේන්න පුළුවන් දරුවා එක තැන ඉන්නේ දරුවා දුවනවා හැමතැනම දරුවා අනිත් අයගේ දේවල් උදුරනවා ඉතින් මේ පොඩි කාලේ ඉඳන් සාමූහිකව සෙල්ලම් කරනකොට වාර ගැනීම බෙදා ගැනීම තමන්ගේ ක්‍රියාකාරකම ඉවර වෙනකන් සිටීම ඒ වගේ දේවල් ගොඩාක් වැඩි කරන්න උත්සාහ කරන්න දරුවගේ යම් යම් අවස්ථා නිසා ප්‍රශ්න නිසා අපිට අපේ කාර්යබහුල ජීවිතය නිසා සමහරකට සෙල්ලම් කරන්න බැරි වෙයි ඒත් එහෙම ප්‍රශ්නයක් තියෙනවා නම් ගෙදරදී අනිත් අය ඒ කියන්නේ බබාට ආච්චි සීයා නැන්දා නැත්නම් ගෙදර ආයා කෙනෙක් ඉන්නවා නම් කවුරු හරි ඉන්නවා නම් උදව් කරන්න දරුවා ඒගොල්ලන්වත් ට්‍රේන් කරන්න කොහොමද දරුවාට අපි ප්‍රතිචාර දක්වන්නේ දරුවත් එක්ක සෙල්ලම් කරන්නේ කොහොමද කියලා එතනින්ම ඒගොල්ලන්වත් හවු කරගන්න එතකොට දරුවාට තියෙන උත්තේජනය වැඩි වෙනවා ඒ වගේම ගොඩාක් විට අපි පොඩි තැන්වල ඉන්නේ apartments වගේ තැන්වල flats වල සමහර විට අපි ඉන්න ගෙවල් වලත් ලොකු ඉඩක් නැහැ ඒක නිසා පොඩ්ඩක් බලන්න දරුවෙක් පාක් එකට ගෙන යන්න පුළුවන් මම දන්නා අද කාලේදී ඒ ප්‍රශ්න තියෙනවා ගොඩාක් අම්මලාට සමහර flats වල සමහර ළමයි කා පාක් එකේ සෙල්ලම් කරනවා චුට්ටක් බලන්න එහෙම කරන්න පුළුවන්ද කියලා අනික බලන්න හැමතිස්සෙම හරිම ටෝයි එක ඕනේ කියලා දෙයක් නැහැ. ඇත්තටම එදිනෙදා දේවල් බබාට දීලා අපිට වර්ධනය වැඩි කරගන්න පුළුවන්. ඒ කියන්නේ ගොඩාක් දුප්පත් තාත්තා කෙනෙක් හෝ අම්මා කෙනෙක් කවදාවත් හිතන්න ඕනේ අනේ මගේ බබාට මේ සෙල්ලම් බඩු නෑ ඒක නිසා යාගේ වර්ධනය හොඳ වෙන්නේ නැහැ කියලා. එහෙම දෙයක් නැහැ. ඒක ගොඩාක්ම වර්ධනය ගොඩාක්ම වැඩි වෙන්නේ අපි කරන දරුවත් එක්ක කරන ක්‍රියාකාරකම් අනුව. අනික caregiver burnout ඒ කියන්නේ දරුවෙකුගේ වර්ධනය අම්මගේ හෝ තාත්තගේ රැක බලා ගන්නාගේ මානසික තත්ත්වය ගොඩාක් බලපානවා. ඒක නිසා අම්මා ඒ කියන්නේ රැක බලා ගන්න කෙනාගේ මානසික තත්ත්වය හොඳින් නැත්නම් ඒක ගොඩාක් අවශ්‍ය දෙයක් පොඩි ළමයෙකුට. ඒක නිසා දැනුනොත් අම්මගේ හෝ තාත්තගේ මානසික තත්ත්වය හොඳ නැහැ. යාට විෂාද වගේ තත්ත්වයක් ගොඩාක් කලකිරීමක් වගේ තියෙනවා නම් ඒකට ඒ වෙලේම උපරිම try කරන්න කොහොමද මෙයාට අවශ්‍ය බෙහෙත් නැත්නම් අවශ්‍ය ප්‍රතිකාර අපි ලබා දෙන්නේ කියලා. මේක babies this young මේක පොඩි වීඩියෝ එකක් මම පෙන්නන්නම් ගොඩක් විට විෂාද තත්වයේ තියෙන අම්මා කෙනෙක් කොහොමද දරුවත් එක්ක interact කරන්න කියලා. engage in social interaction. In this still face experiment, what the mother did was she sits down and she's playing with her baby who's about a year of age. I like a girl. Oh. And she gives a greeting to the baby gives a greeting back to her. Yeah. This baby starts pointing at different places in the world and the mother's trying to engage her and play with her. They're working to coordinate their emotions and their දැන් මේ සාමාන්‍ය ඒ කියන්නේ මානසික තත්වයක ඉන්න අම්මා කෙනෙක් නැත්නම් රැක බලා ගන්න කෙනෙක් අපි හැමතිස්සෙම ප්‍රතිචාර දක්වනවා බබා මේ ඇඬුවොත් අපි ආගාවට යනවා බබා බදා ගන්නවා බබාට කතා කරනවා දැන් විෂාද තත්වයේ තියෙන අම්මා කෙනෙකුගේ ඉරියව් හරි වෙනස් මොකද ඒගොල්ලෝ the baby very quickly picks up on this and then she uses all of her abilities to try and get the mother back. දැන් විෂාද තත්ත්වයේ තියෙන අම්මා කෙනෙකුගේ ඉරියව් ගොඩක් වෙනස් ඒගොල්ලෝගේ ඒ කියන්නේ රියැක්ටිවිටි එක ගොඩක් ලෝ අනිත් තව කෙනෙකුගේ respond කරන විදිය ගොඩක් ලෝ ඒගොල්ලෝගේ facial expressions අනිත් අය වගේ ගොඩක් වෙන්නේ නැහැ ඒක නිසා මේක දරුවාගේ වර්ධනයට ගොඩක් බලපාන්න පුළුවන් ඉතින් මම කියන්නේ මොනවා හරි කියන්නේ රැක බලා ගන්නාගේ මානසික තත්වය නැත්නම් ඒගොල්ලන්ට caregiver burnout කියලා තියෙනවා ඒ කියන්නේ ඒගොල්ලන්ට ගොඩාක්ම මහන්සි වෙච්ච අවස්ථාවකදී සමහර විට රැක බලා ගන්නන්ට
නිකං තව කරන්න අපහසුයි වගේ දැනෙන්න පුළුවන් නම් ඒ වගේ අවස්ථාවක් ඇති වෙනවා නම් අනිවාර්යෙන්ම ගෙදර කට්ටියට කියන්න, ගෙදර කට්ටියත් එක්ක කතා කරගෙන තමන්ගේ වැඩ ටික බෙදාගෙන ඒත් ප්‍රශ්නේ එතනින් අඩු වුණේ නැත්නම් ප්‍රතිකාර ගන්න. මොකද ඒක දරුවාගේ වර්ධනයට ගොඩාක් බලපාන දෙයක්. ඉතින් ඔයගොල්ලෝ හිතන්න දරුවාට කොච්චරක් වෙලාවක් දෙනවද සෙල්ලම් කරන්න. ඒක දරුවාගේ මුළු ජීවිතයටම දෙන ලොකු තෑග්ගක්. පොඩි කාලේ ඉඳන්ම අපි ඒගොල්ලන්ට සෙල්ලම් කරන්න අවස්ථාව දුන්නොත්. බොහොම ස්තුතියි. Thank you. Thank you, Amandi, for that excellent talk on optimizing early child development and how play helps with it. I think I'm sure a lot of people gathered a lot of information. And regarding the questions, I think there were a few questions. How to improve speech in an under 3-year-old child. So I think most of that it's mainly going into the speech therapy side, but still I think you all mentioned, both of you mentioned most of it. Do you want to say anything about it? Yeah, I would just add, I'm not a speech therapist by profession, but I will add, it's very important that you speak to the child all the time. That's very important. And if the child, let's say, shows something, let's say the child is 3 years and he's speaking at 1-word level. So he's about at, if you look at milestones, he's about 2 years behind. So he's only speaking single words. Then you would, what you can do is, if he calls this panna, then we'll say nil panna. We'll add another word to it. Okay, so that is that. Then you're encouraging the child to add at least one more word into the sentence they are using. Like if they say badagini, you're saying you can say godak badagini, babara godak badagini. So then you're adding more words so that the child is then able to understand. Okay, I should put in another word now. I should try to put another word. But basically, it's very, very important that you talk to the child, because one of the biggest issues that we also have with children who are not developing in terms of language is that parents are also not speaking to them. So then it becomes a double problem. So if parents are talking to them, then at least they are hearing more words and they're likely to catch on to more things to say. Dr. Manuri, do you have anything to say? Anything to add? Yes, I would add. I would totally agree with what Amandi said, and also first you have to get your child. If you feel that the child has a speech and language delay, first you have to get the child screened or examined by a pediatrician or a professional, just to make sure that the child what is the exact issue, because speech delay could be part and parcel of other conditions that the child might be having. So first you have to exclude those, and then of course you can, like, if needed, the clinician will decide whether the child needs speech therapy or not. And definitely your one-to-one interaction through play-based activities will improve the child. So I would totally agree with what Amandi said, and through her lecture you learned how to interact and how to play with a child. And if you add words to the interactions that you have with the child will improve. And also I would say minimize or no screen time for children who has any language delay. Thank you, Manuri. There was another question by a parent who says, how would she know that her child has reached the full potential for that age? Yes, that's a valid question, no? Right. I think it's to both of you. Yeah. So there are what we call developmental milestones that universally children usually meet at certain ages in their lives. So at 1 year, they would be speaking in one-word sentences. They should be able to walk. So those are milestones that are in place. But Dr. Saraji, do you know if these are in like an open domain that people can have access to?
Oh, Or yes. The child health development record at the back pages, the yellow pages will give the different milestones for different ages. So easily the parents can tick it off and also get some advice from the midwives if they are not very clear about those milestones. So that's a basic thing. But then at the same time, at the MOH clinics, when they are screened for their immunization or when they go for their immunization, there's a screening process happening. So that is also kind of an added benefit for them. So it's at the MOH, the community level. This happens. I think this has been happening for the last so many years. so that anything else, Dr. Mallory, that you want? Yeah, that is basically, I think, like Madam said, you will have an account of what are the milestones expected from you through in your CHDR. So it is very important that you keep tab with that. And also there are a lot of myths in our community. So it is very important when you have a doubt, seek advice from a professional who's trained in that, because there are myths like boys speak later. So it is the valuable time that you have to improve your child that you are losing if you do not detect it early. And also you can even you can go into reliable sites like CDC. They will give an account, a more account if you need it in like in English language. Since there were a few foreigners, I would like to say that in CDC account also you can have about milestones, but for Sri Lankans it is available in the CHDR in both Sinhalese and Tamil. I'd like to add to what Dr. Manuri said. I think if there is a delay, do not wait thinking that it's going to be solved on its own. That's a very big risk you are taking. Plus, the issue is that you are at the highest level. The child is possibly at the highest level of child development, highest level of neuronal development. So we have to maximize on that as much as possible. So it's important that the child comes in as soon as possible when you notice that there is a delay. There is no harm in screening a child, no harm in you thinking, is there something that we need to check? Because if there's nothing, then we don't have to worry. But it's so much better if you actually get the child screened if you are concerned in any way. Yeah, thanks Amanda and Manri. මම හිතන්නේ දැන් මේ ප්‍රශ්නෙට උත්තරේ ඇහුවේ අපේ දරුවා කොහොමද අපේ ඒ දරුවාගේ වයස අනුව එයාගේ සංවර්ධන ක්‍රියාවලිය සාමාන්‍යද නැත්ද කියලා අපි දැනගන්න කොහොමද කියන එක. දැන් මේ ප්‍රශ්නේදී අපි උත්තරේ දුන්නේ අර අපේ ළමා සංවර්ධන සටහනේ අපි දන්නවා නිල් පාට පොත දෙනවා පුතෙක්ට නම් දුවෙක්ට දෙනවා රෝස පාට පොත. ඒ පොතේ අවසාන පිටු අතරේ ඔක ලියවිලා තියෙනවා මාස 3ේදී මොකද කරන්නේ මාස 6දී වගේ වයස අවුරුදු 5ක් වගේ වෙනකම්. ඉතින් එතනදී අපිට දලා අදහසක් ගන්න පුළුවන්. ඉතින් ඒ අතරේ ඔබට යම්කිසි ගැටලුවක් හෝ සැකයක් තිබේ නම් ඔබට කිට්ටුවන්තම වෛද්‍යවරයා සුදුසුකම්ලත් ප්‍රොෆෙෂනල් එහෙම නැත්නම් විද්වත් කෙනෙක්ගෙන් ඒ සම්බන්ධව අසා දැනගන්න පුළුවන්. මොකද ගමේදී අපිට එක එක්කෙනා කියන කතන්දර වලට අපි රැවටෙන්න හොඳ නෑ. එකක් තමයි තාත්තා කතා කරේ පහුවෙලා හින්ද මෙයාත් පහුවෙලා කතා කරයි. එහෙම නැත්නම් පිරිමි දරුවන් ටිකක් පරක් වෙලා කතා කරා. ඒ වගේ දේවල් වලට අපි වැඩි යොමු වෙන්න හොඳ නැහැ. මොකද අපි දන්නවා දැන් අපි මේ විද්‍යුත් සම්මන්ත්‍රණය අපි කතා කරේ අවුරුදු 3ක් ඇතුළත මූලික අවුරුදු 3 ඇතුළත වෙන ඩෙවලොප්මන්ට් එක ඉතාමත් වැදගත් කියන එක. ඒ කියන්නේ පූර්ව ළමාවිය කියන එක. එතන early childhood development. මොකද අපි දන්නවා ස්නායු වශයෙන් ස්නායු ගොඩාක් වේගෙන් වර්ධනය වෙනවා. ඒකේ දාම හැදෙනවා ඉතාමත් ඉක්මනින්. මේ දාම හැදෙන ක්‍රියාවලිය අතරදී අපිට අවශ්‍ය උත්තේජනය මේ දරුවට දුන්නේ නැත්නම් අපිට ඒ උපරිම ප්‍රයෝජනය සහ එයාගේ උපරිම මට්ටමට ළඟා කරගන්න අපහසුයි. ඉතින් ඒ හින්දා අපි පුළුවන් තරම් මේ වයස් සීමාව පහු කරන්නේ නැතුව කියන අපි දැනගත්තු අලුතම අපි වහාම වෛද්‍ය ප්‍රතිකාර කියන වෛද්‍යවරයෙක් ලවා මේකට ප්‍රතිකර්මයක් තියනවාද කියලා දැනගන්න එක තමයි වඩා හොඳ. අපි සැකයක් හිතේ තියාගෙන ඉන්නේ නැතුව. ඉතින් මම හිතනවා අද මේ විද්‍යුත් සම්මන්ත්‍රණයෙන් අපි මේ දේවල් විශේෂයෙන්ම අපි කතා කරේ පූර්ව ළමවිය සංවර්ධන. එහෙම නැත්නම් කොහොමද අපි මේක දියුණු කරන්නේ විශේෂයෙන්ම මව්පිය දායකත්වයේ කෙසේද සහ ක්‍රීඩාව තුළින්. මොකද මම හිතන්නේ මේ ක්‍රීඩාව කියන එක අපි හැමෝටම සාමාන්‍ය දෙයක්. සෙල්ලම් කරනවානේ. එහෙම කිව්වට අපි දැක්ක දැන් කොච්චර වෙනස්කම් තියෙනවද ඒ එකිනෙක අවස්ථාවලදී අපි ලබා ගන්නා උත්තේජන මොනවද මොලේ වර්ධනයට කියන එක. ඒක සංවර්ධන ක්‍රියාවලියට දායක වෙන එක. So
what we learned today was about how to optimize early childhood development through the parental support and parental intervention, like mainly the responsive parental care, and also about the play activity. So we all know that play is like part and parcel of our lives, but we never, I think some of you wouldn't have thought that there are many things that you can gain through play, especially when the child is at a particular age. What are the importance of play, which will help the development of their brain. I would like to thank Manuri and Amandi for their excellent speeches, and also Lakshika for her support with the text, and also Dr. Emil and the team at Allergan and Hemas for supporting us with this webinar series, and for all of you who joined in today, and hope you all gained something. So you can subscribe to our YouTube channel, and the link is given. So your alerts on the next webinars as well. Thank you very much.